සදැහැති පින්නතුනි, පින්නති ඔබ හැමදෙනාම බුද්ධ ශාසනයක් පරිහරණය කරමින් බුද්ධාවාදයට අනුව තමන්ට ලැබුණු මනුස්ස ජීවිතය සහිත ක්ෂණ සම්පත්තිය ප්‍රයෝජනයට අරගෙන බුදු පියාණන් වහන්සේ පෙන්වා වදාළ නිවීමේ මඟ පරිහරණය කරමින් එහි හික්මෙමින් එයින් ඵල ප්‍රයෝජන ලබාගෙන මගඵල නිවනින් සැනසීම උදෙසා උන්වහන්සේගේ ශ්‍රාවකයන් නිරන්තරයෙන් පින්නති ඔබට අවවාද කරනවා, අනුශාසනා කරනවා. මේ පුංචි මොහොතෙත් ඒ උත්සාහයමයි කරන්නේ. ඒ උත්සාහය තුල තියෙන්නේ වෙන කිසිවක් නෙවෙයි. පින්නති ඔබව රාගයෙන් මුදවන්න, ද්වේෂයෙන් මුදවන්න, මෝහයෙන් මුදවන්න, සසරෙන් මුදවන්න, දුකෙන් මුදවන්න. ඒ සියල්ල පරයා තව යමක් කිව්වොත් ඔබ හදාගත්ත ඔබෙන් ඔබව මුදවන්න. එතනිනුත් එහාට කතා කළොත් පංචස්කන්ධ සහිත දුක් ස්වභාවයෙන් පංචස්කන්ධය සමග තණ්හාමාන දික්ටි වලින් බැඳිලා මවාගත් ඔබව හැබෑවටම ඔබ ලෙස මවාගත් කෙනෙක් බව පෙන්නලා මවාගත් ඔබේ සිහිනය බිඳලා මවාගත් ඔබේ මායාව ඉරලා ඒ මායාව පෙන්නපු විදිහ එය මායාවක් බව විස්තර කරලා පැහැදිලි කරලා හැබෑව ඔබ ඉදිරියට ගෙනවිත් මෝහයෙන් මුලාවෙන් අත්මුදවලා රාගගිනි ද්වේෂගිනි නිවලා එවන් ස්වභාවයන්ගෙන් නිවිච්ච සැනසිච්ච ස්වභාවයකට ඔබවපත් කරන්න නෙවෙයි. එයින් නිවිච්ච සැනසිච්ච ස්වභාවයක් ඇතිවීම තුළ එසේ නිවුනේ සැනසුනේ ඔබ බව නොදකින සත්‍ය වශයෙන්ම අවබෝධ කරන තවත් එක සත්වත්වයක් වෙනුවෙන් රාගයෙන් යුක්ත, ද්වේෂයෙන් යුක්ත, මෝහයෙන් යුක්ත ස්වභාවයක් වෙනුවෙන් ඒ රාගයෙන් යුක්ත ස්වභාවය, ද්වේෂයෙන් යුක්ත ස්වභාවය, මෝහයෙන් යුක්ත ස්වභාවයෙන් දුරු වීමට මඟ පෙන්වනවා. එතන රාගය දුරු කරපු කෙනෙක් හැදෙන්නේ නැහැ. ද්වේෂය දුරු කරපු කෙනෙක් හැදෙන්නේ නැහැ. මෝහය දුරු කරපු කෙනෙක් හැදෙන්නේ නැහැ. සකසගත්, මවාගත්, හදාගත්, මුලාවෙන් ගොඩනගාගත් ඒ ගොඩනගාගත් රාගය, ගොඩ නැගුණු රාගය දුරු වුණා, මුලාව දුරු වුණා, රාගය දුරු වුණා, මුලාව දුරු වුණා, ද්වේෂය දුරු වුණා, මුලාව දුරු වුණා, මෝහය දුරු වුණා. ඒ දුරු වීම තුල තණ්හාව දුරු වුණා, උපාදානය දුරු වුණා,
භවයේ දුරු වුණා, ජාතිය දුරු වුණා, දුක් රැස නිම වුණා. මෙන්න මෙහෙම මොකද්ද 아무තු සිද්ධියක් කිව්වනේ. ටිකක් බරයි වගේ ඔබට තේරෙන්නත් ඇති. මෙතන ඉඳගෙන මෙතෙන් පටන් කිසිම බරක් නැතුව හරි සැහැල්ලුවෙන් ඔබ මා ඉදිරිපිට ඉඳගෙන සාකච්ඡා කරනවා වගේ අපි මේ ධර්ම කාරණය පැහැදිලි කරගමු. එහෙම පැහැදිලි කර ගැනීම මං හිතනවා ගොඩක් වටිනවා කියලා. සමහර වෙලාවට මේ දේශනෙන් පස්සේ අපට ඔබෙන් දැනගන්නට පුළුවන් වේවි ඇත්තටම මේ ක්‍රමය වඩාත් ප්‍රායෝගිකද වඩාත් ඵලදායීද කියලා. පින්නැති ඔබ මේ ස්වභාවයට පත්කිරීම උදෙසා ගෙනීම උදෙසා විවිධ උපක්‍රම පාවිච්චි කරනවා. දවසෙන් දවස විවිධ ක්‍රමෝපායන් පාවිච්චි කරනවා. බුදුරජාණන් වහන්සේගෙන් අහගෙන ඔබට සහතික වෙනවා මේ දේශන තුලදී බුද්ධානුමතයට අනුවම මට සාපේක්ෂව බුද්ධානුමතයට අනුවම මේ සියලු දේශනයන් සිද්ධ කරන්න සෑම වචනයක්ම පාවිච්චි කරන්න මා උත්සාහ කරනවා. එනිසා බුදු පියාණන් වහන්සේගෙන් අහගත්ත දේ විතරයි මම ඔබට පැහැදිලි කරන්නේ. ඒ හැරෙන්නට විවිධ ගුරුකුලයකට හෝ විවිධ දෘෂ්ටීන්ට හෝ විවිධ මතිමතාන්තරට හෝ විවිධ පරපුරකට හෝ අයිතියයි ගිවිසගත් වඩා යහපත්යයි පහසුයයි සිතුණු පෘථග්ජන ගෝත්‍රය නිවැරදියයි සලකන යමක් ඔබ වෙනුවෙන් නිවන් මඟ ලෙස දේශනා කරන්නට මා කිසිවිටක උත්සාහ ගන්නෙ නැහැ. ඒ සෑම තැනකම දෝෂ සහිත ස්වභාවයක් පවතින්නට පුළුවන් බව පුජ්‍යලිකව මා විශ්වාස කරනවා. එනිසා ඔබ වෙනුවෙන් බුදු සමිඳුන්ගෙන් අසාගත් දේම පැහැදිලි කරන්නට හැම වෙලාවෙම උත්සාහ කරනවා. එනිසා ඔබට වරදින්නේ නැහැ. එනිසා පින්නති ඔබ මුලාවටපත් වෙන්නේ නැහැ. ඔබේ මඟ පැහැදිලි. ඔබේ මඟ නිවැරදි. ඒ පැහැදිලි නිර්වුල් මගෙයි ඔබ ගමන් කරන්නේ. ඒ පැහැදිලි නිර්වුල් මගේ ගමන් කරලා නිවිච්ච පින්නතුන් සනසිච්ච පින්නතුන් මේ දේශන ශ්‍රවණය කළා මග වඩලා නිවුණු සනසුණු ඇත්තන් බොහොමයි. ඒ නිසා පින්නති ඔබත් භාග්‍යවන්තයි වාසනාවන්තයි බුදු සමිඳුගේ දහම අහන්න ලැබුණා ඔබට මේ මොහොතේ. දැන් ඔබ අහනවා. ඒ අහන ඔබ කුමන ජාතිකයෙක් කුමන ආගමිකයෙක් වුණත් ගැටලුවක් වෙන්නේ නැහැ පින්නතුනේ. ඔබ හොඳින් මේ ටික ඇහුවොත් ඔබට ඔබ තුල නිවීමක් ඇති වේවි. සැනසීමක් සහනයක් ඇති වේවි. අපි හැමෝම ඊට කැමති. ලෞකික මට්ටමේ තියෙන හැම සැනසීමක් සහනයක් ඇති වෙන ක්‍රමවේද. ප්‍රඥාව ලෞකික ප්‍රඥාවකුත් තියෙනවා. ඒකත් බොහොම හොඳයි. බුද්ධ ශාසනය ඊයේ ප්‍රඥාව ලෝකෝත්තර ඊයේ ප්‍රඥාවක් උදෙසායි මඟ පෙන්වන්නේ. ඒ මඟ පෙන්නන ලෝකෝත්තර ප්‍රඥාව උදෙසා මඟ පෙන්වද්දී ලෞකික ප්‍රඥාවන්තයාටත් වඩා පහසුවක් වෙනවා ඒ ස්පර්ශ කරන්නට. ඒ නිසා බුදු පියාණන් වහන්සේගේ සම්මා ප්‍රතිපදාව අනුපූර්ව ප්‍රතිපදාවක් ඔස්සේ උන්වහන්සේ ගොඩනගනවා. මුලින්ම ශ්‍රාවකයා ගොඩ කරනවා ලෞකික ප්‍රඥාවට. ලෞකික ප්‍රඥාව
නැති කෙනා එතෙන් සිට ලෝකෝත්තර ප්‍රඥාවක් එක්ක ගමන් කරන්නට අවශ්‍ය වටපිටාව හදනවා. එනිසා මෙවැනි ස්වභාවයක් තුල අද දවසේ මේ දේශන ශ්‍රවණයෙන් ඒ දේශන තුල හරය උකහාගත් අන්තර්ගතය උකහාගත් ප්‍රායෝගික වැඩපිළිවෙල හොඳින් ධාරණය කරගෙන තේරුම් අරගෙන ප්‍රායෝගික තලයකට ගෙන ආපු ඒ ප්‍රායෝගිකත්වයේ අත්විඳපු පින්වන්ත බොහෝ මිනිසයන් දෙවියන් අතරට එකතු වෙන්න ඔබත් වාග්යවන්ත වේවි. එනිසා අද දවසේ අපි සාකච්ඡා කරමු බුදු පියාණන් වහන්සේගේ නිවන සැනසෙන මාවතේ යමෙක් ඒ පඤ්ඤා සංවත්තනික ප්‍රතිපදාව තුල ප්‍රඥාව ලබන වැඩපිළිවෙල තුල කවුරු හරි කෙනෙක් හික්මුනොත් මූලික මට්ටමේම ලෝකෙන් ඈතර වීමත් එක්ක ලෝකෝත්තරය ස්පර්ශ කිරීමත් එක්ක එයා මුලින්ම තුන් සංයෝජන දුරු කරගන්න මොහොතට නමක් දෙනවා සෝතාපන්න ඵලය කියලා. මේ සෝතාපන්න ඵලයේදී ඒ සකසෙච්ච සංයෝජන ස්වභාවයන්ගෙන් දස සංයෝජනයන්ගෙන් මූලික සංයෝජන තුනක් දුරු වෙනවා. සක්කාය දිට්ඨිය, විචිකිච්ඡාව, සීලබ්බත පරාමාසය. එතකොට සක්කාය දිට්ඨි කියන්නේ මොකක්ද? විචිකිච්ඡාව කියන්නේ මොකක්ද? සීලබ්බත පරාමාස කියන්නේ මොකක්ද? මේ දේවල් අපි කලින් ඔබට විග්‍රහ කරලා තියෙනවා. ඒ නිසා මේ දේශනාවට එවැනි දේ පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ නැහැ. එතකොට එතනින් එහාට මේ සෝතාපන්න ශ්‍රාවකයා තුල හැබැයි ඔබ දැනුවත් වෙන්නට ඕනේ සෝතාපන්න ආර්ය ශ්‍රාවකයා තුල දුරු වෙන්නේ පින්නතුනේ සක්කාය දිට්ඨියයි සීලබ්බත පරාමාසයයි විචිකිච්ඡාවයි විතරයි. බුදු පියාණන් වහන්සේ ඒක එහෙම දේශනා කරද්දී මේ උන්වහන්සේ දේශනා කරන ධහම උන්වහන්සේ දැනගත්ත දැකගත්ත ධහම. ඒතර ඔබ හිතනවා නම් නෑ සෝතාපන්න වෙද්දි කාමරාගයක් දුරු වෙන්න ඕනේ. සෝතාපන්නයට කාමරාග තියෙන්න බෑ. සෝතාපන්න වෙනකොට පටිඝයක් දුරු වෙන්න ඕනේ. සෝතාපන්නයා තුල පටිඝය තියෙන්න බෑ වගේ එකක් ඔබ තුල තියෙනවා නම් එහෙම අදහසක්. ඒක පින්නතුනේ ඔබේ දුර්වලකමක්. එනිසා යම් ශ්‍රාවකයෙක් සෝතාපන්න ඵලයටපත් වුණා නම් එයා තුල දුරු වෙන්නේ සක්කාය දිට්ඨියයි විචිකිච්ඡාවයි සීලබ්බත පරාමාසයයි විතරයි. එතකොට ඒක හොඳට තේරෙන්න ඕනේ. මේ ඇතිවෙන අවබෝධයත් එක්ක කාමරාග පටිඝ වගේ දේවල් යම් මට්ටමකට සියුම්ම දුරු වෙන්න පුළුවන්. නමුත් එය යම් සැලකිය යුතු මට්ටමකට දුරු වෙන්නේ සකදාගාමි මට්ටමේදී. එතකොට අනාගාමි මට්ටමේදී තමයි කාමරාග පටිඝ දුරු වෙලාම යන්නේ. එතකම්ම කාමරාගය පවතිනවා. එතකම්ම පටිඝය පවතිනවා. කාමරාග පටිඝ කියන්නේ මොනවද කියලා ඔබ හොඳින් දන්නවා. දිගට මේ ධහම ශ්‍රවණය කරලා තියෙන නිසා. එතකොට එහෙම එකේ බුදුරජාණන් වහන්සේගේ ශාසනයක් තුල ඉඳගෙන උන්වහන්සේගේ ශ්‍රාවකයන් විදිහට උන්වහන්සේගේ ධහමක් අසමින් අපි හිතනවා නම් සෝතාපන්න වුණත් කාමරාගේ නම් තියෙන්න බෑ. සෝතාපන්න වුණත් පටිඝය නම් තියෙන්න බෑ. ඒ වගේ ආර්යයන්ට කොහොමද ඒවා තියෙන්නේ? එවැනි ස්වභාවයකට ඔබ යන්නේ ඔබ තුල තියෙන අඩුම තරමෙන් ශාස්ත්‍රීය ගෞරවයක් නැති නිසා.
ඒ නිසා එතකොට එතනින් එහාට මේ සෝතාපන්න ශ්‍රාවකයා නැවත කිසි දිනක සතර අපාගත වීමට අභව්‍යයි. සක්කාය දිට්ඨිය දුරු වීමත් එක්ක සම්මා දිට්ඨිය පහළ වෙනවා. ආරෂ්ඨාංගික මාර්ගය ක්‍රියාත්මක වෙනවා. ලෝකෝත්තර මට්ටමින් ආරෂ්ඨාංගික මාර්ගය දැන් ආරම්භෙනවා. ලෞකික මට්ටමින් ආරෂ්ඨාංගික මාර්ගයේ ක්‍රියාත්මක වීමෙන් ඇවිල්ලා ඔන්න මෙතෙන්දී ආරෂ්ඨාංගික මාර්ගයේ ලෝකෝත්තර වශයෙන් ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. සම්මා දිට්ඨිය පහළ වීමත් එක්කම. දැන් එයා ආර්යෙක්. දැන් එයා පු탁ජන භූමියේ ඉක්මවපු කෙනෙක්. දැන් එයා සත්පුරුෂයෙක්. මේ සත්පුරුෂයාගේ නිර්වාණ ප්‍රවාහය දැන් නිවන දෙසටම හැරිලා තියෙන්නේ දැන්. නිවන දෙසටම ඇදිලා තියෙන්නේ. නැවත කිසිම විදිහකින් මේ සත්පුරුෂයා ලෝකයට එන්නේ නැහැ. ලෞකිකත්වයට එන්නේ නැහැ. ආපහු එන්නේ නැහැ. ඔහු ලෝකෝත්තරය තුලම තව තවත් ඉදිරියට යෑමමයි සිද්ධ වෙන්නේ. එතකොට මේ සත්පුරුෂයා මේ ආකාරයෙන් සත්පුරුෂ ගුණ වගා කරගෙන තව තවත් ආර්ය භූමිය තුල හික්මෙනවා. ඒ ලෝකය පරිපූර්ණ වශයෙන්ම අතහැරීම උදෙසා. එතකොට මෙසේ සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙකු බවට පත්වීම උදෙසා බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා අංග 4ක්. ඒ අංග 4ට කියන්නේ සෝතාපට්ටි අංග. සෝතාපන්නයෙකු පරිපූර්ණ කරන අංග 4ක් තියෙනවා. මෙය පැහැදිලි කරනවා සංයුක්ත නිකායේ ဒုတိ ය සාරිපුත්ත සූත්‍රයේ. මේ සූත්‍ර දේශනාවේ මේ අංග 4 පැහැදිලි කරන්නේ සත්පුරුෂ සංසේවෝ සද්ධම්ම සවණං යෝනිසෝ මනසිකාරෝ ධම්මානුධම්ම පටිපatti. ඔයයන්ට මතකයිද? සත්පුරුෂ සංසේවෝ සද්ධම්ම සවණං යෝනිසෝ මනසිකාරෝ ධම්මානුධම්ම පටිපatti. එතකොට සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙකුට සෝතාපන්න භාවයේ උදෙසා සත්පුරුෂ අසුරක් අවශ්‍යයි කියන එක දේශනා කරන්න බුදුරජාණන් වහන්සේ. එතනින් එහාට ඔබේ අදහස් ආකල්ප පිළිබඳව මා තර්ක කරන්නට උත්සාහ කරන්නේ නැහැ. බුදු සමිඳුන් දේශනා කරනවා සෝතාපන්න වීම උදෙසා සත්පුරුෂ අසුරක් අවශ්‍යයි කියන එක. එතකොට ඒක බුද්ධානුමතය. එතකොට බුද්ධානුමතයට එහා ගිය මතයක් තව ඇත්තන් තුල පවතිනවා නම් එහි සාවද්‍ය බව හෝ නිර්වද්‍ය බව පිළිබඳව කතා කරන්නට මා උත්සාහ කරන්නේ නැහැ. මා ඔබට බුද්ධානුමතය දේශනා කරනවා. බුදු සමිඳුන් පෙන්වන්නේ සෝතාපට්ටි අංගයන්ගේ පළවෙනි අංගය සත්පුරුෂ සංසේවනයයි. දෙවන අංගය සත්පුරුෂයා වෙතින් සද්ධර්මය ශ්‍රවණය කළ යුතුයි. එයත් බුද්ධානුමතයයි. පළවෙනි එක සත්පුරුෂ සංසේවනය, දෙවෙනි එක සද්ධර්ම ශ්‍රවණය. දැන් සත්පුරුෂයා මුණ ගැහිච්ච වෙලාවෙ ඉඳන් සත්පුරුෂයා දේශනා කරන්නේ නැහැ අනේ පින්වතුනි අපට මේ අඩුපාඩු තියෙනවා, අපට මේ ප්‍රශ්න තියෙනවා,
අපි දැන් හරි අවිවේකයි. ඒ නිසා ඔබට දේශනා කරන්නට වෙලාවක් නැහැ. අපිට බොහෝ කිස ඇත්තේ, අපිට බොහෝ කෘත්‍ය ඇත්තේ, අපට බොහෝ රාජකාරී ඇත්තේ, අපිට බොහෝ කොට යුතුයකම් ඇත්තේ, අපිට බොහෝ කොට රැකීමට බොහෝ දේ ඇත්තේ ආදී විදිහට සත්පුරුෂයා දේශනා කරන්නේ. ඊළඟට සත්පුරුෂයා දේශනා කරන්නේ ඔබට රකින්නට මඟ පෙන්වන්නේ. ඔබට ලෝකයට යන්නට මඟ පෙන්වන්නේ. ඔබට ලෝකය හදන්න මඟ පෙන්වන්නේ. ඔබට ලෝකය සකසන්න මඟ පෙන්වන්නේ. ඔබට ලෝකය වෙනස් කරන්න මඟ පෙන්වන්නේ. ඔබට මෙපමණ දරුවෝ හදන්නට කියලා දුක හදන්නට කියලා උගන්වන්නේ. ඔබට මේ විදිහට ආර්ථිකය ශක්තිමත් කරගන්න කියලා උගන්වන්නේ. ඔබට මේ විදිහට භෞතිකව ලෞකිකව දියුණු වෙන්න කියලා උගන්වන්නේ. ඔබට මේ විදිහට නිරෝගී වෙන්න කියලා උගන්වන්නේ. ඔබට මේ විදිහට එදිනෙදා ලෝකයේ ඇතුලේ සුවපත් වෙන්න කියලා සත්පුරුෂයා උගන්වන්නේ නැහැ. එහෙනම් ස්වාමින්වහන්සේ බුදුහාමුදුරුවොත් එහෙම උගන්වපු අවස්ථා තියෙනවානේ. පත්තකම්ම සූත්‍රයේ, සිඟාලෝවාද සූත්‍රයේ, ඊළඟට කාලාම සූත්‍රයේ වගේ තැන්වල නේද? ඒ පින්නතුනේ බුදුරජාණන් වහන්සේ ඉගැන්නුවා නෙවෙයි. ඒ පින්වතුන් ඇවිල්ලා අහපු ප්‍රශ්නෙට උන්වහන්සේ උත්තරයක් දුන්නා එච්චරයි. ඒ අය කිව්වේ ස්වාමීනි අපි මේ ගිහි ජීවිත ගත කරන, අමුදරුව පෝෂණය කරන, මල් ගඳ විලවුන් දරන පිරිසක්. එනිසා අපිට අපේ ගිහි ජීවිතය ඇතුලේ සාර්ථකව ඉන්න, ගිහි ජීවිතයේ සුවපත්ව ඉන්න ධමයක් දේශනා කරන්න. එතකොට ඒකට බුදු පියාණන් වහන්සේ ඒ අයගේ අවශ්‍යතාවයට අනුව ධම් දෙසුවා. බොහෝම අතලොස්සක් සූත්‍ර 4-5ක පමණක්. එතෙන්දී ඒ අයගේ අවශ්‍යතාවයට අනුව උන්වහන්සේ එහෙම කලබල වෙන්න ගියේ නෑ. උන්වහන්සේ හදිස්සි වෙන්න ගියේ නෑ. ඒ අය එතනින් එයි මෙතෙන්ට. නමුත් එයාට තිබිච්ච අවශ්‍යතාවය ඒ ඉල්ලීම එහෙම වෙද්දී උන්වහන්සේ ඉල්ලීමට ප්‍රතිචාර දක්වුවා එච්චරයි. හැබැයි අපිට අල්ලගන්න තියෙන සූත්‍ර 18000කට කිට්ටු තරම් ප්‍රමාණයකදී උන්වහන්සේ ලෝකය කඩන්නමයි, ලෝකෙන් මිදෙන්නමයි, ලෝකය අතහැරෙන්නමයි, ලෝකය පිළිබඳව නොයල්මකටපත් වෙන්නමයි දහම් දෙසන්නේ. ලෝකය ඇතුළේ සුවපත් වෙන්න, ලෝකයේ තුල නිවැරදි වෙන්න, ලෝකය හදන්න සකසන්න කොයි වෙලාවකවත් දේශනා කරන්නේ නැහැ. ඉතින් මේ සත්පුරුෂයාගේ වගකීම බුදු පියාණන් වහන්සේගේ මඟ ගැනීමමයි. දැන් අපට වුණත් යමෙක් ඇවිත් මේ ගිහි ජීවිතයේ තියෙන ගැටලුවක් ඉදිරිපත් කළාම අපි එක පාටම මේ ලෝකෝත්තර කතාවක් කියන්නේ නැහැ. ඒ මොහොතට එයාට ඒ වෙලාවේ පවතින ලෞකික දුක නිවා ගන්න යම්කිසි උපකාරයක් කරනවා. එයමයි බුදු පියාණන් වහන්සේත් අර සිඟාලෝවාද වගේ සූත්‍රවලදී 2-3කදී දේශනා කළේ. එය බොහොම පරිස්සමට ගන්න. එතකොට මේ විදිහට බුදු පියාණන් වහන්සේ එහෙමත් නැත්නම් සත්පුරුෂයා සද්ධර්ම දේශනාවේදී ලෝකය මෙහෙමයි, ලෝකයේ හැටි මෙහෙමයි, ලෝකයේ ස්වභාවය මෙහෙමයි, ලෝකය හුලක් වගේ, ලෝකය දදයක් වගේ, ලෝකය කුෂ්ඨයක් වගේ, ලෝකය මඩක් වගේ, ලෝකය අනිත්‍යයි, ලෝකය දුක්ඛයි, ලෝකය අනත්තයි, ලෝකය අසාරයි, ලෝකය අසුභයි, ලෝකය මහ පීඩාවක්, ලෝකය හුලක් වගේ. මෙන්න මෙවැනි ලෝකයේ ස්වභාවය පැහැදිලි කරලා දෙනවා. මේක හොඳට පැහැදිලි වීම උදෙසා දහම් දේශනා. දැන් පින්වතුනේ බඩ ගොඩක්, අසූචි ගොඩක්, අනිත්‍ය එකක්, අසාර එකක්, අසුබ එකක්, දුක්ඛ සහගත එකක්, දදයක්, කුෂ්ඨයක්, වණයක්, හුලක්, මඩක් ආදී විදිහට තව බොහෝ වචන වලින් මේක දේශනා කරද්දී ඔය කොයි හරි දෙයක ගණ්ඩ දෙයක්, ඕන වෙන දෙයක්, ගත යුතුයි කියලා හිතන දෙයක්, තියාගන්න හිතන ස්වභාවයක්, පවත්වන්න, නඩත්තු කරන්න, සකසන්න, වෙනස් කළා හරි තියාගන්න
ටිකක් හරි පොඩියට හරි වෙන තියෙන தත්ත්වය හදාගෙන හරි තියාගන්න. දැන් අපි ගමුකෝ දදයක්. මේ දදේ හොඳ නෑ පොඩ්ඩක් මේ දදේ පොඩ්ඩක් අඩු කරලා දදේ තියෙන වේදනාවයි දදේ ප්‍රමාණයයි අඩු කරලා වගේ තියාගන්න හදනවද කවුරුත්? දදේ නැති කරගන්න නේද හදන්නේ හැමෝම. අන්න ඒ වගේ ලෝකය. ලෝකය ඒ වගේ කියලා සත්පුරුෂයා කියලා දෙනවා. ලෝකය ඒ වගේ කියන සත්පුරුෂයා පැය ගණන් දහම් දෙසනවා. දවස් ගණන් දහම් දෙසනවා. ලෝකේ පුරා දහම් දෙසනවා. එහෙම දහම් දෙසලා සත්පුරුෂයා මේ කියන්න හදන්නේ ලෝකය දදයක් වගේ කියලා. එහෙම ගත්තාමත් මේක තේරෙනවා. මේ දදේ අතහැරින්න, මේ දදෙන් නිදහස් වෙන්න, මේක හොඳ කරගන්න, මේක සුවපත් කරගන්න, මේකෙන් මිදෙන්න නේද ඊට පස්සේ ඕනේ කරන්නේ. අන්න එහෙම මිදෙන තැනට ශ්‍රාවකයාගේ හිත හදනවා. මිදෙන තැනට හිත හදලා මිදෙන විදිහ කියලා දෙනවා. හරි පින්නතුනේ. ඉස්සෙල්ලාම මිදෙන තැනට හිත හදනවා. මම ඔය පහුගිය භාවනාව ගැන දේශනෙදි මේ මිදෙන තැනට හිත හදනවා කියලා ඔබට මම පැහැදිලි කළා. බුද්ධ ශාසනයේ සමතය ගැන කියලා දුන්නා. ආස්වාදයේ ආදීනවේ දකින්න තැන. එතෙන්ට එන්නේ නෙක්ඛම්මේ ආනිසංස දැකීමත් එක්ක. ඔන්න ඔය නෙක්ඛම්මේ ආනිසංස දැනෙන්නේ මිදෙන තැනට හැදෙන හිතක් ළඟදී. මිදෙන තැනට හිතක් හැදෙන්නේ ලෝකේ යථාර්ථය දැක්කට පස්සේ. ලෝකේ යථාර්ථය දැක්කා කියලා කියන්නේ දුකේ යථාර්ථය දැක්කා කියන එක. දුකේ යථාර්ථය දැක්කා කියලා කියන්නේ පාදානස්කන්ධයන්ගේ යථාර්ථය දැක්කා කියන එක. දැක්කට පස්සේ මේකෙන් මිදෙනවා හැරෙන්න වෙන විකල්පයක් නැහැ. කිසිම විකල්පයක් නැහැ පින්නතුනේ. ඇත්තටම විකල්ප නැහැ. එහෙම කිසිම විකල්පයක් නැති ස්වභාවයක් මේක. ඒ නිසා ඔබට විකල්ප හොයන්න බෑ. වෙන විකල්ප නැහැ. පහසු ක්‍රමත් නැහැ. අපහසු ක්‍රමත් නැහැ. පහසු හෝ අපහසු වෙන්නේ එක එක්කෙනාට සාපේක්ෂව විතරයි. එහෙම පහසු ක්‍රම, අපහසු ක්‍රම, කෙටි ක්‍රම, දිගු ක්‍රම මේ ධර්ම මාර්ගේ නැහැ. එහෙම ඔබ හිතනවා නම් ඒක ඔබට වැරදිලා. එක එක්කෙනා ගේ දෘෂ්ටි වලට අනුව එක එක්කෙනා එහෙම තැන් හොයනවා, එහෙම දේවල් හොයනවා, එහෙම ක්‍රම නැහැ පින්නතුනේ. එහෙම වෙනවා ඒ ඔබට සාපේක්ෂව, ඔබේ ප්‍රඥාවට සාපේක්ෂව, ඔබේ අවබෝධයට සාපේක්ෂව, ඔබේ සිහියට සාපේක්ෂව, ඔබේ වීරයට සාපේක්ෂව එහෙම වෙන්න පුළුවන්. ඒක ඔබට සාපේක්ෂයි පින්නතුනේ. ඔබට සාපේක්ෂ උදේ ඔබ හිතනවා නම් ඒක සැමට එහෙමයි කියලා ඒක ඔබේ වැරද්දක්. ඒ නිසා දැන් මේ සත්පුරුෂයා මෙහෙම දහම් දේශනකොට සත්පුරුෂයා දැන් ලෝකය පිළිබඳව නිර්වින්දනයකටපත් වෙන්න, නොයල්මකටපත් වෙන්න, ඒකෙන් ඉවත් වෙන්න, ඒකෙන් නිදහස් වෙන්න, ඒකෙන් මිදෙන්න තමයි දහම් දේශන්නේ. තවත් විදිහකින් කියනවා නම් සත්පුරුෂයා මේ දහම් දේශන්නේ ඇත්තටම දුක පිරිසිඳ දැක ගන්න විදිහ තමයි පින්නතුනේ මේ සත්පුරුෂයා දහම් දේශන්නේ. දැන් ඔබට ඔය මොන කතා කිව්වත් පින්නතුනේ බුද්ධ ශාසනය තුල යම් ප්‍රතිඵලයක් ලබන්න නම් චතුරාර්ය සත්‍ය අවබෝධ වෙන්න ඕනේනේ. බුද්ධ ශාසනය තුල යම් ප්‍රතිඵලයක් ලබන්න නම් චතුරාර්ය සත්‍ය අවබෝධ වෙන්න ඕනේ. එතකොට ඒ උදෙසා තමයි මේ විවිධ විදිහට මේ සත්පුරුෂයා මේ මඟ පෙන්වන්නේ. දැන් හරි පහසුයි මම ඔබට නිතරම මේ දහම් දේශනා කරද්දී මම කිව්වා ඔබට මේක බුදුරජාණන් වහන්සේගෙන් අහගෙන මේ දේශනා කරන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍යයේ මේ ආර්ය සත්‍යයන් හතර පිළිබඳව කෘත්‍ය ඥාන, ඒ කියන්නේ ආර්ය සත්‍යයන් පිළිබඳව කල යුතු දේවල් හතරක් කියනවානේ. දුක්ඛාර්ය සත්‍ය පිළිබඳව කල යුතු දෙයක් තියෙනවා. සමුදය ආර්ය සත්‍ය පිළිබඳව කල යුතු දෙයක් තියෙනවා. නිරෝධ ආර්ය සත්‍ය පිළිබඳව කල යුතු දෙයක් තියෙනවා. මාර්ග ආර්ය සත්‍ය පිළිබඳව කල යුතු දෙයක් තියෙනවා. මොකද්ද දැන් බලන්න.
දුක්ඛාරය සත්‍ය පිළිබඳව කළ යුතු දේ තමයි දුක්ඛාරය සත්‍ය පිරිසිඳ දැනගත යුතුයි. සමුදයාරය සත්‍ය ප්‍රහාණය කළ යුතුයි. නිරෝධය සාක්ෂාත් කළ යුතුයි, මාර්ගය වැඩි යුතුයි. මේවා කලින් අපි දේශනා කළා තියෙන නිසා විස්තර කරන්න යන්නේ නැහැ දැන්. මම මෙතන පැහැදිලි කරන්න පින්නතුනේ බුදු සමිඳුන් එහෙම 4ක් දේශනා කළා, ඒක ඇත්තයි. ඒකට ඒක එහෙම කරන්න ඕනේ. ඒ ගැන ආයි වාදයක් විවාදයක් නැහැ. හැබැයි ඇත්තටම මෙතෙන්දී මේ හතර වරකදී කරන්න දෙයක් නැහැ. එකක් කරනකොට සියල්ලම වෙලා ඉවරයි. බලන්න පින්නතුනේ දුක්ඛාරය සත්‍ය දුක පිරිසිඳ දකින්නකොටම ලෝකය පිරිසිඳ දකින්නකොටම පාදානස්කන්ධයන් පිරිසිඳ දකින්නකොටම දුක පිරිසිඳ දකින්නකොටම මේ දුකට හේතුව නැත්තම් දුකෙන් නිදහස් වෙන්න ඕන වෙනවා, නොයල්මකටපත් වෙන්න ඕන වෙනවා, අයින් වෙන්න ඕන වෙනවා, ඉවත් වෙන්න ඕන වෙනවා, මේකෙන් නිදහස් වෙන්න ඕන වෙනවා. එතකොට මේ දුකේ හේතුව, දුක සැකසෙන හේතුව ඒ දුක පිරිසිඳ දකින්න තැනදීම ප්‍රහාණය වෙනවා. දුක පිරිසිඳ දකින්නකොටම ලෝකයේ පිළිබඳව තියෙන තණ්හාව දුර වෙලා යනවා. ඒකට තණ්හාව දුරු කරන්න එකකුයි පිරිසිඳ දකින්න එකකුයි දෙකක් කරන්න දෙයක් නැහැ. යමකට ලෝකයේ පිළිබඳව යම් වූ තණ්හාවක් තිබ්බනම් ඒ තණ්හාව මේ ලෝකයේ පිරිසිඳ දකින්නකොටම මේකේ මුලාවෙන් මිදිලා ඇත්ත ඒ විදිහටම දකින්නකොටම මේ තණ්හාව දුර වෙලා යනවා. මම හිතන්නේ ඔබට තේරෙනවා. මම ඔබට පහසු විදිහට ඕනනම් ඕක කියන්නම්. ඔබ මෙච්චර කල් ලස්සන කේක් එකක් දැකලා තිබ්බා. ඒක කාලා තිබුණ නැහැ, අල්ලලා තිබුණෙත් නැහැ, ඉඹලා තිබුණෙත් නැහැ. හරිම ලස්සනයි මේ කේක් එක. හැබැයි ඈතින් තමයි තිබ්බේ. ඔබට අවුරුදු ගානකට පස්සේ මේ කේක් එක ඔබට තෑග්ගක් විදිහට ලැබෙනවා. ඔබට ගොඩාක් ආදරය කරන, ඔබට ගොඩාක් සෙනෙහවන්ත, ඔබේ ළඟ හොඳම හොඳ සත්පුරුෂයෙක් ගෙතින් ඔබට මේ කේක් එක ඔබට ත්‍යාගයක් විදිහට ලබා දෙනවා. ඔබ ඇත්තටම හිතන් හිටියේ මේ කේක් එක මේ ලෝකේ තියෙන හොඳම ආහාර ද්‍රව්‍ය යොදලා හදපු එකක්, සෞඛ්‍ය ආරක්ෂිතව හදපු එකක්, සුවඳකාරක ස්වභාවික සුවඳකාරක යොදපු එකක්, ආහාරයට ගන්න සුදුසුම දේවල් යොදලා රසම රසට, හොඳ සුවඳට, හොඳ පැහැයට හදපු එකක් කියලා. දැන් ඔබේ අතට කේක් එක හම්බුණා. ඇත්තටම මේ කේක් එක හදලා තියෙන අසුචි වලින්. ඒ වගේම ඇත්තටම මේ කේක් එක වස මිශ්‍ර කළා. ඇත්තටම මේ කේක් එක විවිධාකාර වර්ණ වලින් පාට කරලා තියෙනවා. හැබැයි ඒ වර්ණ පවා විස සහිත වර්ණක කෑවොත් පිළිකා හැදෙනවා. සත්පුරුෂයා මේක පෙන්ලා කියනවා ඔබට මේක දුන්නේ ඔබ තුල තියෙන මුලාව නැති කරන්නයි. ඒ නිසා ඇත්තටම මේ ඔබ මෙච්චර කල් කෙලහලපු, මෙච්චර කල් කෑල්ලක් හරි කන්න දඟලපු, යන්තමට හරි පොඩ්ඩක් හරි මට ඕකෙන් කන්න තියනවා නම් කියලා හිතන් හිටපු මේ කේක් එක වස මිශ්‍ර කරපු එකක්. හලාහල යුතු වස, උග්‍ර වස, කාපු ගමන් මැරෙනවා. දැන් මෙයා මේ කේක් එක කනවා තියා ළඟටවත් යනවද? අසූචි වලින් හදලා අසූචි මිශ්‍ර නිසා මේ කේක් එක ගෙදර තියා ගන්නවද? මේ කේක් එක දැන් බලන්නවත් කැමතිද? මේ කේක් එක මෙහෙම නැතුව මේක ටිකක් වෙනස් විදියට මේකට දැන් තව පොඩ්ඩක් අයිසින් ටිකක් දාලා තව පොඩ්ඩක් හැඩ කරලා වෙනස් කරලා වගේ එහෙම ගන්නත් කැමතිද? නෑ. අසූචි නම් අසූචිම තමයි. වසනම් වසම තමයි. විසනම් විසම තමයි. මාරාන්තික දේ වෙනස් කරලා ගන්න හදන්නේ නැහැ පින්නතුනේ. සකසලා ගන්න හදන්නේ නැහැ.
තව වෙනස් ස්වභාවයකට පත් කරලා ගන්න හදන්නේ. අනේ පින්නතුනේ ලෝකයේ ඔය වගේ. ලෝකයේ දුක් ගොඩක්. ලෝකය හලාහල යුතු වස වගේ, විස වගේ, අසූචි වගේ. ඒ නිසා එහෙම ලෝකයක් හදලා ගන්න දෙයක් නැහැ. එහෙම ලෝකයක සකසලා ගන්න දෙයක් නැහැ. එහෙම ලෝකයක වෙනස් කරලා ගන්න දෙයක් නැහැ. එහෙම ලෝකයක පවතින දුක වෙනස් කරලා වෙනස් විදිහකට හදලා ගන්න දෙයක් නැහැ. ඒ නිසා ලෝකයෙන් ඉවත් වෙනවා ඇරෙන්න. ලෝකයෙන් නිදහස් වෙනවා ඇරෙන්න. වෙන විකල්පයක් නැහැ පින්නතුනේ. වෙන විකල්පයක් නැහැ. වෙන මොනවා කරන්නද? එහෙම ස්වභාවයක් තුලයි ඔබ අප මේ පවතින්නේ. අපිට ඒ ස්වභාවය තේරුම් ගන්න වෙනවා. අපිට ඒ පිළිගන්න වෙනවා. පිළි අරගෙන නිදහස් වෙන්න වීරය කරන්න වෙනවා. ඉතින් සත්පුරුෂයා මේ දේශනය මෙහෙම කරනකොට ශ්‍රාවකයා මේක හොඳට අහගෙන මේ විදිහට ලෝකය නැත්තම් මේ දුක පිරිසිඳ දකින විදිය කියලා දෙනකොට ශ්‍රාවකයා දුක පිරිසිඳ දකිනකොටම ඒ ලෝකයට තියෙන අර කේක් ගෙඩියට තියෙන ඇල්ම දුර වෙලා යනවා වගේම ලෝකයට තියෙන තණ්හාව දුර වෙලා යනවා. කේක් ගෙඩියේ තියෙන ඇත්ත විස බව, අසුචි බව, ඒකේ තියෙන දුර්ගන්ධය, ඒකේ තියෙන ඒ ස්වභාවය දැනගන්නකොටම ඒකට තියෙන උවමනාව, ආසාව, තණ්හාව දුර වෙලා යනවා වගේ ලෝකයේ පිරිසිදු දකින්නකොටම ඔන්න සමුදය ආර්ය සත්‍ය දුර වෙලා යනවා, තණ්හාව දුර වෙලා යනවා. තණ්හාව දුර වෙනකොටම නිරෝධය, නිවන සාක්ෂාත් වෙනවා. නිවන සාක්ෂාත් වෙන්නෙම අර තණ්හාව දුරවන මාර්ගයේ වඩපු නිසා. තණ්හාව දුරවන මාර්ගය තමයි දුක පිරිසිඳ දකින මාර්ගය. දුක පිරිසිඳ දකින මාර්ගය තමයි ආරෂ්ඨාංගික මාර්ගය. ආරෂ්ඨාංගික මාර්ගය ඔස්සේ දුක පිරිසිඳ දකින විදිහක් තමයි මේ සත්පුරුෂයා දේශනා කරන්නේ. දැන් එතකොට දුක පිරිසිඳ දකිනකොට මුළු චතුරාර්ය සත්‍යම පිළිබඳව කල යුතු දේ කෘත්‍ය ඥානය සාක්ෂාත් වෙලා. එතකොට එතන කෘත්‍ය ඥානය සාක්ෂාත් වෙනකොට සත්‍ය ඥානයත් සාක්ෂාත් වෙලා, කෘත්‍ය ඥානයත් සාක්ෂාත් වෙලා, කෘතඥානයත් සාක්ෂාත් වෙලා. එතනත් එකෙන් තුනම වෙනවා. අතනත් එකෙන් හතරම වෙනවා, මෙතනත් එකෙන් තුනම වෙනවා. ඒ නිසා මේ ගොඩාක් බදාගෙන ගොඩාක් දඟලන්න දෙයක් නෑ පින්නතුනේ. අපේ සමහර ඇත්තෝ දුක පිරිසිඳ දකිනවා, සමුදය ප්‍රහාණය කරන්න උපක්‍රම යොදනවා, නිරෝධය සාක්ෂාත් කරන්න උපක්‍රම කරනවා, මාර්ගය වඩන්න උපක්‍රම යොදනවා. ඒතර සත්‍ය ඥානය ඇති කරගන්න උත්සාහ කරනවා, වෙනම කෘත්‍ය ඥානය ඇති කර වෙනම උපක්‍රම යොදනවා, කෘතඥානය වඩන්න වෙනම උපක්‍රම යොදනවා, ආරෂ්ඨාංග මාර්ගයේ වඩන්න වෙනම උපක්‍රම යොදනවා. වෙනම සිල් රකින්නවා, වෙනම සමාධි වඩනවා, වෙනම භාවනා කරනවා. සිල් රකින්න වෙනම කාලයක් සිල් රැකලා ඉවර වෙලා සමාධිය වඩන්න හදනවා. සමාධිය වඩලා ඉවරලා භාවනාව කරන්න හදනවා. ප්‍රඥාව වඩන්න හදනවා. එතකොට එහෙම සමාධිය වඩනවා කියලා ඉවරලා බුද්ධ ශාසනය පිට සමාධි වඩනවා. බුද්ධ ශාසනයේ සමතේ මගහැර ගන්නවා. බලන්න පින්නතනේ මොන තරම් අපරාධයක්ද කියලා. බුදු සමිඳුගෙන් අහගෙනමයි ඔබට මේ ක්‍රමය කියන්නේ. එතකොට මේක 아무තු සරල එකක් නෙමෙයි. මේක 아무තු අපහසු එකකුත් නෙමෙයි. මේක තමයි ක්‍රමය. ඒක එහෙම කරනකොට ඒක එහෙම වෙනවා. ඒ නිසා දුක නැති කරන්න බෑ. බුද්ධ ශාසනය දුක නැති කරන්න කියන්නේ දුක්ඛ ආර්ය සත්‍ය පිරිසිඳ දකින්න පරිඤ්ඤයයන්. මෙන්න මේ පිරිසිඳ දැකීම උදෙසා දුකේ ස්වභාවය කඩ බෙද දුක පිළිබඳව සියල්ල මනාකොට විග්‍රහ කරනවා. කේක් ගෙඩියේ හැටි, කේක් ගෙඩියට විස එකතු කරපු විදිය, ඒ විස කෑවොත් මැරෙන විදිය, ඒක අසූචි තියෙන බව, අසූචි වල තියෙන සංයෝජන ටික, අසූචි ගඳ ඉඹලා බලලා අසූචි තියෙන බව, ගඳ තියෙන බවක් තේරෙනවා. ඊළ වගේම ඕනනම් පරිශ්‍රණයක් කළත් අසූචි තියෙන බව අනුමාන කරගන්නවා. පරිශ්‍රණයක් කළා වස තියෙන බව තේරුම් ගන්නවා. ඊළඟට ඒක බලලා ඊළඟට ඕනනම් ස්පර්ශ කළා බලන්න පුළුවන්, ඇසින් බලන්න පුළුවන්, ඉබලා බලන්න පුළුවන්.
මොකුත් හැබැයි කාලා බලන්න නම් බෑ. කාලා බැලුවොත් මැරෙනවා. ඒ නිසා එවැනි ස්වභාවයකින් සත්පුරුෂයා ලෝකය පිළිබඳව දේශනා කරද්දී සත්පුරුෂයා මේ විදිහට ලෝකය පිළිබඳව දේශනා කරනකොට දැන් ඔන්න සත්පුරුෂයා මුණ ගැහුණා සද්ධර්ම ශ්‍රවණය කළා. මේ සද්ධර්ම තුල සත්පුරුෂයා දේශනා කළේ කොහොමද දුක පිරිසිඳ දකින්නේ කියලා. ඒකට ඒක එහෙම වෙන්න ඕනේනේ. සත්පුරුෂයා වෙන එකක් දේශනා කළොත් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න බැරි වෙනවා. දුක පිරිසිඳ දකින්න විදිය කියලා දෙන්න ඕනේ. දැන් ධර්ම දේශනා කරනවා කියලා මේ දුක පිරිසිඳ දකින්න විදිය කියලා දෙන්නේ නැතුව වෙන වෙන ඒවා නම් කියලා දුන්නොත් ඒ පින්නතුනේ ධර්ම දේශනාවක් නෙවෙයි. ධර්ම දේශනාවක් නම් දුක පිරිසිඳ දකින්න විදිය කියලා දෙන්න ඕනේ. එතකොට අඩුමතරමේ සෝතාපන්න වීමවත් මේ ලෝකයෙන් ඊතර ලබන මුල්ම සක්කාය දිට්ඨිය දුරවන තැනටවත් මේ ධර්ම දේශනාව විහිදෙන්නේ නැත්තම් එතකොට ඔබට බුද්ධ ශාසනය පාවිච්චි කරන්න හම්බෙන්නේ නැහැ. බුද්ධ ශාසනය පරිභෝජනය කරන්න හම්බෙන්නේ නැහැ. ඔබට බුද්ධ ශාසනය තුල පරිහරණයෙන් එහි ඵල නෙලන්න හම්බෙන්නේ නැහැ. ඔබට මග ඵල ඇහිරෙනවා එහෙමනා. ඔබට මග සහ ඵල සියල්ල ඇහිරෙනවා. ඔබට මගත් ඇහිරෙනවා ඵලත් ඇහිරෙනවා. ඒ නිසා මේ ස්වභාවය හොඳට තේරුම් අරන් දැන් සත්පුරුෂ සංසේවෝ සද්ධම්ම ශ්‍රවණං. දැන් මේ විදියට මේ ලෝකයේ ස්වභාවයේ පිරිසිඳ දකින විදිය දේශනාව අහලා ඒ දේශනාව දැන් ශ්‍රාවකයා යෝනිසෝ මනසිකාරය කරන්න ඕනේ. ඒතර යෝනිසෝ මනසිකාරය කරන එක මේ දේශනය මේ දේශනය අහන ගමනුත් ඔබ යෝනිසෝ මනසිකාරය කරන්න ඕනේ. ඒකනේ දේශනයක් අතරතුරම සෝතාපන්න වෙන්න පුළුවන් කියන්නේ. දේශනේ අතරතුර සෝතාපන්න වෙන්න පුළුවන් වෙන්නේ ඔබ මේ තුලම සෝතාපට්ටි අංග 4 වඩන්න ඕනේ, වැඩෙන්න ඕනේ. එතකොට මේ දුක පිරිසිඳ දකින විදිය කියද්දී ඔබ දුක පිරිසිඳ දකින්න ඕනේ මේ දේශනය තුලම. එතකොට ඔන්න දැන් ඒ විදියට දැන් යෝනිසෝ මනසිකාරය කරනවා. යෝනිසෝ මනසිකාරය කරමින් දේශනය අහනවා. ඒ වගේම දේශනය ඉවර වෙලා නැගිටින්නෙත් යෝනිසෝ මනසිකාරයකින් සහ ධම්මානුධම්ම පටිපත්තියකින්. එතනින් එහාට යා ජීවත් වෙන්නෙත් ඒ යෝනිසෝ මනසිකාරය වගේම ධම්මානුධම්ම පටිපත්තිය තුල. ඔන්න තුන්වෙනි එක යෝනිසෝ මනසිකාරය, හතරවෙනි එක ධම්මානුධම්ම පටිපත්තිය. දැන් මෙතන අපි යෝනිසෝ මනසිකාරය කියන්නේත් මොකක්ද කියලා හරියටම තේරුම් ගමු. යෝනිසෝ මනසිකාරය කියන්නේ නුවණින් දැකීම, මනාකොට දැකීම වගේ අදහසක් තියෙනවා. එතකොට ඒක ප්‍රමාණවත් නැහැ. හැබෑවටම යෝනිසෝ මනසිකාරය කියන්නේ මොකක්ද කියලා බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව අපි තේරුම් ගන්න උත්සාහ කරමු. උන්වහන්සේ දේශනා කරන යෝනිසෝ මනසිකාරය කියන්නේ මොකක්ද කියලා විභංග ප්‍රකරණේ. මේක හැබැයි මෙතන දේශනා කරන්නේ අයෝනිසෝ මනසිකාරය. විභංග ප්‍රකරණේ මෙතන තියෙන්නේ අයෝනිසෝ මනසිකාරෝ කියලා. අයෝනිසෝ මනසිකාරය. මොකද්ද අයෝනිසෝ මනසිකාරය කියලා කියන්නේ? පංචස්කන්ධය සම්බන්ධයෙන් මේ පංචස්කන්ධය පිළිබඳව මේ පංචස්කන්ධයේ ස්වභාවය එයා අනිත්‍ය වූ පංචස්කන්ධය නිට්ටයයි කියලා, දුකක් වූ පංචස්කන්ධය සැපයි කියලා, අනාත්ම වූ පංචස්කන්ධය ආත්මයි කියලා, අසුභ වූ පංචස්කන්ධය සුභයි කියලා සත්‍යයට ප්‍රතිවිරුද්ධ විදිහට නැවත නැවතත් මානසිකාරය කරනවා. කොටින්ම කියනවා නම් මේ දුක, මේ පිරිසිඳ දැකිය යුතු දුක, මේ දදයක් වගේ වෙච්ච මේ දුක, මේ විස කේක් ගෙඩිය, එයා එක නිත්‍ය එකක්, සැප එකක්, ඒ වගේම
ඒක ආත්ම එකක්, සුභ එකක්, යස එකක්, හරවත් එකක්, සැපවත් එකක් කියලා එයා නැවත නැවතත් මානසිකාර්ය කරමින්, එයම පිළිගනිමින්, එයම දකිමින්, එයම පිළිගනිමින්, එයම දකිමින්, එයම සිහි කරමින් එයා හික්මෙනවා. මේකට කියනවා අයෝනිසෝ මනසිකාරය කියලා. එහෙනම් ඇත්තටම යෝනිසෝ මනසිකාරය කියන්නේ මොකක්ද කියලා අපිට ඒකෙන් තේරුම් ගන්න පුළුවන්. යෝනිසෝ මනසිකාරය කියලා කියන්නේ මේ උපාදානස්කන්ධය අනිත්‍යයි, දුකයි, අනාත්මයි, අසුභයි කියලා සත්‍ය එයයි සත්‍ය, ඒ සත්‍ය විදියටම නැවත නැවතත් මානසිකාර්යය කරනකට කියනවා යෝනිසෝ මානසිකාර්යය කියලා. එතකොට නුවණින් මෙනෙහි කිරීම තමයි. නුවණින් මෙනෙහි කරන්නේ මොකද්ද? පංච උපාදානස්කන්ධය. පංච උපාදානස්කන්ධේ නුවණින් මෙනෙහි කරන්නේ කොහොමද? අනිත්‍යයි, දුකයි, අනාත්මයි, අසුභයි කියලා මේ පංච උපාදානස්කන්ධයේ තියෙන සැබෑ ස්වභාවය එයා නැවත මෙනෙහි කරනවා. ඕක නම් තව තැනක ඔයිට වඩා වෙනස් විදිහට තව දීර්ඝවත් විස්තර කරනවා. මේක අනිත්‍යයි, මේක සංකතයි, මේක කය ධම්මයි, මේක වය ධම්මයි, මේක විරාග ධම්මයි, මේක නිරෝධ ධර්මයි, මේක සංකතයි, මේක පටිච්ච සමුප්පන්නයි. ඔහොමත් දේශනා කරනවා. කොහොම කිව්වත් ඒක එහෙමයි. ඒක එහෙම වෙච්ච එක ඒ විදියටම දේශනා කරන එකට මානසිකාර්යය කරන එකට කියනවා යෝනිසෝ මානසිකාර්යය කියලා. දැන් ඒක දැනගෙන නුවණින් මෙනෙහි කරනවා කිව්වට කමන්නේ. ඔය මොකක්වත් දන්නේ නැතුව නුවණින් මෙනෙහි කරනවා මොන නුවණින්ද, මොකද්ද, කොහොමද කියලා දැනගන්න ඕන. ඔන්න තුන්වෙනි සෝතාපට්ටි අංගය. ඊළඟට හතරවෙනි එක ධම්මානුධම්ම පටිපත්තිය. දැන් මේ ධම්මානුධම්ම පටිපත්තිය පිළිබඳව දේශනා කරන්නේ ဒုတိ ය අනුධම්ම සූත්‍රයේ. ဒုတိ ය අනුධම්ම සූත්‍රයේ ධම්මානුධම්ම ප්‍රතිපත්තිය පිළිබඳව බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා පංචස්කන්ධය අනිච්චානුපස්සනා කරමින් ජීවිත පැවැත්මට එකතු කරගන්නවා. පංචස්කන්ධය අනිච්චානුපස්සනා කරමින්. දැන් මෙතෙන්දිත් එන්නේ මේ පංචස්කන්ධය යෝනිසෝ මනසිකාරයේ කලේ ඒකමනේ. පංචස්කන්ධය අනිච්ච වශයෙන් දකිනවා. හැබැයි යෝනිසෝ මනසිකාරයේ කලේ පංචස්කන්ධය අනිච්චයි කියලා නැවතත් මෙනෙහි කරපු එක. ධම්මානුධම්ම ප්‍රතිපත්තියේදී වෙන්නේ මේ මොහොතේ මේ ක්ෂණයක් ගානේ චක්කුංච පටිච්ච සෝතංච පටිච්චාදී විදියට රූපං සද්ධං ආදී විදියට මේ හේතුඵල විදියට පස්සය හරහා මේ මොහොතේ සැකසෙන උපාදානස්කන්ධය මේ මොහොතේ සැකසෙන උපාදානස්කන්ධය අනිච්චානුපස්සනා කරන එකට ඒක තමයි ජීවිත පැවැත්මට එකතු කර ගන්නවා කියලා කියන්නේ. ඒකත් ධර්ම ශ්‍රවණය තුලම කරන්නත් පුළුවන්. දේශනේ ඉවර වෙලා නැගී සිටියාද කරන්නත් පුළුවන්. දේශනේ ඉවරලා නැගී සිටියාද ජීවිත කාලයම පුරාවටම කරන්නත් පුළුවන්. ඒ නිසා පින්නතුනේ සෝතාපන්න ඵලයටපත් වීම බණ අහන ගමන් කරන්නත් වෙනවා. බණ අහන ගමනුත් සෝතාපන්න වෙනවා. ධර්ම ශ්‍රවණය කරන ගමනුත් සෝතාපන්න වෙනවා. ඒ ශ්‍රවණය කරපු ධර්මයේ අර විදිහට භාවනා කළා භාවනා කිරීම තුලිනුත් සෝතාපන්න වෙනවා. ඒතර කාටවත් කියන්න බෑ යෝනිසෝ මනසිකාරය කරන එක භාවනාවක් නෙමෙයි කියලා. ධම්මානුධම්ම පටිපත්තිය භාවනාවක් නෙමෙයි කියලා. ඇයි එයා කරන්නේ පංච උපාදානස්කන්ධය අනිච්චානුපස්සනා කරනවා කියන එක භාවනාවක් නෙවෙයිද? ඒක භාවනාවක් නෙවෙයි කියනවනම් එතකොට බණ අහලා විතරයි සෝතාපන්න වෙන්නේ කියලා කියන්න පුළුවන්. ධර්ම ශ්‍රවණය තුලත් සෝතාපන්න වෙනවා. එතනින් නැගී හිටපු කෙනා දැන් හිතන්න දැන් මේ යෝනිසෝ මනසිකාරය ධම්මානුධම්ම පටිපත්තියත් මේ දේශනේ අහගෙන යන ගමන් ඔබ හොඳට කරගෙනම යනවා. ඒතර යෝනිසෝ මනසිකාරය කරගෙන යනවා වගේම ඔබට ඒ මොහොතේ සමුදය වෙන නිරෝධ වෙන පාදානස්කන්ධයන්ගේ යථාර්ථය අනිච්ච ස්වභාවය දකිමින් ඔබ හික්මනකොට
ඔබ එහෙම දේශනය තුල සෝතාපන්න වුණේ නැහැ. ඔබ දේශනය ඉවර වුණා නැගී සිටියා. නැගී සිටලත් ඔබ විනාඩි 2කින් ඔබ මානසිකාරය කරද්දී ඔබට මේ ලෝක යථාර්ථය ලෝකයේ දුක පිරිසිඳ දකින්න. ඔබ එතකොට සෝතාපන්නයි. එතකොට එයාට කියන්නේ බණ අහලා සෝතාපන්න වෙච්ච කෙනා කියලාද භාවනා කරලා සෝතාපන්න වෙච්ච කෙනා කියලාද? මොකද්ද ඔබේ උත්තරේ? ඒකට උත්තරයක් නැහැ. ඒක නිසා තමයි මම පැහැදිලි කළේ ධර්ම ශ්‍රවණය කරද්දිත් සෝතාපන්න වෙන්න පුළුවන්. භාවනා කළත් සෝතාපන්න වෙන්න පුළුවන්. එතකොට මේ විදිහට බුද්ධ ශාසනය තුල සෝතාපට්ටි අංග 4 පිරෙනවා. ඒ පිරෙන කෙනා තුල සක්කාය දිට්ඨිය දුරු වෙනවා. විචිකිච්ඡාව දුරු වෙනවා. සීලබ්බත පරාමාසය දුරු වෙනවා. ඒ වගේම සක්කාය දිට්ඨිය දුරු වෙනකොටම සම්මා දිට්ඨිය පහළ වෙනවා. ඒ වගේම නැවත සතර පාගත වීම උදෙසා යම් වූ කර්මයක් එයාගෙන් වෙන්න පුළුවන් නම් ඒකට එයා අභව්‍යයි. ඒ වගේම කිසිම විටක සෝතාපන්න ආර්ය ශ්‍රාවකයා වෙතින් පංච ආනන්තර්ය කර්ම සිද්ධ වෙන්නේ නැහැ. එතකොට බුදුසමිඳුන් දේශනා කරනවා නම් සෝතාපන්න ආර්ය ශ්‍රාවකයා විසින් පංචානන්තර්ය කර්ම සිද්ධ වෙන්නේ නැහැ කියලා. එතකොට අපිට කියන්න බෑ වෙන පාප කර්මත් සිද්ධ වෙන්න බෑ කියලා අපි කියනවා නම් ඒක අපේ ප්‍රශ්නයක්. බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ පංචානන්තර්ය කර්ම වෙන්නේ නැහැ කියලා. පංචානන්තර්ය කර්ම සිද්ධ වෙන්නේ නැත්නම් වෙන්නේ නැහැ. එතකොට එහෙනම් අනිත්‍යව වෙන්න පුළුවන්ද කියන කාරණේදී ඒවා වෙන්න බෑ කියලා අපිට කියන්න බෑ. හැබැයි තේරුම් ගන්න ඕනේ ආර්යෙක් හරියට මහ පිරිසක් මැද්දේ ලැජ්ජා බය තියෙන කාන්තාවක් දිය රෙද්දකින් සැකසීලා ඉන්නා වගේ නිතරම ඒ පාපය ඉස්සරහදී හිරියොත්තප්පෙන් පවට ලැජ්ජාව විපාකයට බය ලෙස නිරන්තරයෙන් ඒ ආර්ය ශ්‍රාවකයා හික්මෙනවා. පාපය ඉස්සරහා පාපයට ඉඩ දෙන්නේ නැහැ ආර්ය ශ්‍රාවකයා. මහා ලැජ්ජාව බය තියෙන කාන්තාවක් මහා පිරිසක් ඉස්සරහදී ඇය නිර්වස්ත්‍ර වෙන්න කැමති නෑ වගේ. එයා ජීවිතේ ගැලවෙලා ගියත් නිර්වස්ත්‍ර වෙන්න කැමති නෑ, ලෝකෙට මුහුණ දෙන්න බෑ වගේ. සෝතාපන්න ආර්ය ශ්‍රාවකයා එහෙම පාප කර්ම සිද්ධ කරන්න පෙළඹෙන්නේ නෑ. හැබැයි ඒකෙන් මොනම විදිහකින්වත් වෙන්න බෑ කියලා අපිට තීරණ ගන්න බෑ. බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ පංචානන්තර්ය කර්ම සිද්ධ වෙන්න බෑ කියලා විතරයි. ඒක එහෙමනම් ඒක එහෙම තමයි. යම් විදිහකින් වුණා කියලා ඒක තුල ඒ සෝතාපන්න බවට නිග්‍රහ කරන්න බෑ. සමහර වෙලාවට පොතපතේ තියෙන යම් යම් සිල්පද බෙදීම් සිද්ධියක් දෙකක් අරගෙන සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෝ මත්පැන් පානය කරන්නත් පුළුවන්, සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෝ අතින් විවිධ වූ වර්ධි වෙන්න පුළුවන් කිය සාධාරණීකරණය කරගෙන ඒ ගොඩාක් දේවල් ආර්යෝ සිද්ධ කරනවා කියලා ගන්න උත්සාහ කරනවා. ඔබ හොයන්න ඕනේ ඒක නෙමෙයි. ඔබ හොයන්නට ඕනේ සෝතාපන්න ආර්ය ශ්‍රාවකයා සෑම පුංචිම පුංචි වර්ධේදී පවා ඒ දේවල් නිවැරදි වීම උදෙසා උත්සාහ කරන කෙනෙක්. එහෙම නැතුව මේවා කරනවා කියන තැනට යන්න නෙමෙයි අවශ්‍ය වෙන්නේ. ගොඩාක් දෙනෙක් යම් යම් දේවල් වලට හිඩස් හොයනවා. හිඩස් හොයන එක නතර කළා පුංචිම පුංචි කුඩාම කුඩා වරදේදී පවා එයින් සිදු නොවන්නට වග බලා ගන්නවා. හැබැයි ඒ ගමම්ම තව පැත්තකින් කියන්නට අවශ්‍යයි. එයා තුල දුර වෙලා තියෙන සංයෝජන මේවා. එයා තුල නොවෙන්නේ නම් මේවා. ඒතර තව වෙන දේවල් ටිකක් තියෙනවා. ඒ තමයි එයා බුදු පියාණන්, ඒ කියන්නේ තෙරුවන් පිළිබඳව වූ අචල සද්ධාවකින් යුක්තයි. ඒ වගේම නියත මිත්‍යා දෘෂ්ටියටපත් වෙන්නේ නැහැ කිසිම විදිහකින් ආයේ. ඒ වගේම ආර්යකාන්ත වූ සීලයක්,
ආර්යයන්ට කාන්ත වූ සීලයකින් යුක්තයි. එනිසා මේ කරුණු කාරණා පිළිබඳව එතකොට දැන් ආර්යකාන්ත සීලය කියලා මේ පංච සීලය අට සීලය එහෙම එකක් නෙමෙයි. දැන් සෝතාපන්නය අර පුංචි වරදෙදි පවා හික්මෙන ස්වයං හික්මීමක් තුල හික්මෙන. අතර සෝතාපන්නයාගේ ආර්යකාන්ත සීලය පංච සීලයද අට සීලයද දස සීලයද උපසම්පදා සීලයද කියලා මේකයි කියලා එහෙම ලඝු කරන්නේ එක තැනකට. ඒතර මේ මට්ටමින් මේවා තේරුම් ගන්න. මේ විදිහට මේ ආර්ය භූමිය තුල ස්පර්ශය ලබන සෝතාපන්නයා පිළිබඳව බුදු පියාණන් වහන්සේ සිදු කරන විග්‍රහයන් පිළිබඳව තව තවත් පැහැදිලි කර ගන්නවා නම් උන්වහන්සේ දේශනා කරනවා මෙතන මේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය ගැන කතා කළානේ. සූත්‍ර දේශනා දෙකක් තියෙනවා සක්කාය දිට්ඨි පහාන සූත්‍රය මිච්ඡා දිට්ඨි ප්‍රහාන සූත්‍රය කියලා. වෙද සෝතාපන්න වෙද්දී සක්කාය දිට්ඨිය දුරු වෙලා සම්මා දිට්ඨිය පහළ වෙනවා. එතකොට සම්මා දිට්ඨිය පහළ වෙනකොට මිච්ඡා දිට්ඨිය දුරු වෙලානේ සම්මා දිට්ඨිය පහළ වෙන්නේ. එතකොට උන්වහන්සේ මෙහෙම ප්‍රශ්නයක් අහනවා වෙනතනේ. ඒ තමයි සක්කාය දිට්ඨි පහන සූත්‍රයේ මේ මහන්නේ කෙසේ දන්නහුගේ කෙසේ දක්නහුගේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවද කියලා. කොහොම දන්න කෙනාගේ කොහොම දකින්න කෙනාගේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවද කියලා අහනවා. එතන මෙතන දේශනා කරන්නේ ඇස දුක් විසින් දක්නහුගේ ඇස දුකක් විදිහට දකිනවා නම් රූපය දුකක් විදිහට දකිනවා නම් චක්කු සම්පස්සය දුකක් විදියට දකිනවනම් චක්කු සම්පස්සජා වේදනාව දුකක් විදියට දකිනවනම් මෙන්න මේ විදිහට මේ කෙනාගේ සක්කාය දිට්ඨිය දුරු වෙනවා කියලා බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා. ඇසත් රූපයත් චක්කු විඥානයත් චක්කු සම්පස්සයත් චක්කු සම්පස්සජා වේදනාවත් දුක් විසින් දකිනවා නම් එයාගේ සක්කාය දිට්ඨිය දුර වෙනවා කියලා. දැන් ඔක 아무තු වෙනසක් නැහැ. මිච්ඡා දිට්ඨි ප්‍රහාණ සූත්‍රයේ ඕක කොහොමම කියනවා කොහොම දකින කොහොම දන්න කෙනාගේද මිච්ඡා දිට්ඨිය ප්‍රහාණය වෙන්නේ කියලා. එහෙම අද්දී එතෙන්දිත් බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ ඇසත් රූපයත් චක්කු විඥානයත් චක්කු සම්පස්සයත් චක්කු සම්පස්සජා වේදනාවත් අනිස විසින් අනිත්‍ය විදියට දකින කෙනාගේ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙනවා. මෙතන දැන් මේ ඇස ගත්තට ඇසයි රූපයයි විතරක් නෙමෙයි. කන ශබ්දය, නාසයයි ගන්ධයයි, දිවයි රසයයි, කයයි පහසයි, මනයි ධම්මයි මේ හැම එකටම දාගන්න ඕනේ. අපිට වෙලාවත් එක්ක එච්චර ලොකු විග්‍රහයක් කරන්න බැහැනේ. එතකොට මේක මෙහෙම අනිත්‍ය විදියට දකිනවා. ඇස අනිත්‍ය විදියට දකිනවා. රූපය අනිත්‍ය විදියට දකිනවා. චක්කු විඥානය අනිත්‍ය විදියට දකිනවා. චක්කු සම්පස්සය අනිත්‍ය විදියට දකිනවා. චක්කු සම්පස්සජා වේදනාව අනිත්‍ය විදියට දකිනවා. දැන් එතකොට ස්වාමීන් වහන්සේ කලින් කිව්වේ මේ ලෝකය කියලා මෙතන දුක කියලා. එතකොට උපාදානස්කන්ධය අනිත්‍ය විදියට දැක්කහම ඇති මේ ඇසක් ගැන දකින්න එකක්. ඇසක අනිත්‍ය දකිලා ඇසේ අනිත්‍ය දකින්න එකේ ඉතින් අපි කොහොමත් අපි දැන් ඕක අවබෝධ කරලානේ තියෙන්නේ. මේ ඇස අනිත්‍යයිනේ ඉතින්. දැන් ඇස ඉස්සර තිබිච්ච ඇස නෙමෙයි දැන් පේන්නෙත් නැහැ. ස්වාමීන් වහන්සේත් පෞගිය දවස්වල උපැස්සුවලක් දැක්ක දැන් ඇස පේන්නව අඩු වෙලානේ. එතකොට දැන් අපේ ඉස්සර තිබිච්ච දැන් මේ එක එක්කෙනාගේ ඇස්වල සුදු ඇවිල්ලා ඔපරේෂන් කළා. ඉතින් දැන් ටික මේක දුර්වල වෙගෙන යනවා. දැන් පුංචි කාලේ තිබිච්ච ඇස නෙමෙයි තියෙන්නේ. දැන් මේක තව තවත් වෙනස් වෙලා මේක වෙනස් වෙවි යනවා. මේක නැති වෙන්න තැනටම යනවා. ඔම ඇස ලෙඩ වෙනවා. ඇස කුණු වෙනවා. ඇස නරක් වෙනවා. ඇස පොළවට පස් වෙනවා. එහෙනම් අනිත්‍යයි. ඉතින් ඕක
අපි කාටවත් තේරෙනවනේ ස්වාමීන් වහන්සේ ඇස මට අවබෝධ වෙලා නේද? නෑ පින්නතුනේ. ඒ ඔබට ඇස අවබෝධ වෙලා නෙමෙයි. ඒ ඔබට අවබෝධ වෙලා තියෙන වෙන එකක්. ඒ බුද්ධ ශාසනය කතා කරන ඇස නෙවෙයි. ඒ ඔබේ ලෝකයේ ඇතුලේ ඔබේ ලෝකයේ ඔබේ ගුරුවරු ඔබේ දෙමව්පියෝ ඔබේ විද්‍යාඥයෝ ඔබට දීපු ඇස. දැන් අතට අපි මේ කතා කරන්නේ ඒ ඇස ගැන නෙමෙයි. අපි කතා කරන්නේ අනිදස්සන සප්පටිග අත්ථභාව පරියාපන්න හැක් ගැන. ඒ වචනත් අපි මෙතෙන්ට අදාළ කරගන්න. අද මම හිතුවා මේ දේශනය බොහොම සරලව කරනවා කියලා. මම අද දේශනේ තරුණ පිරිසට වගේම විශේෂයෙන් වැඩිහිටි පිරිසත් ඉලක්ක කරගත්තා. ටිකක් බරසාර වචන කියන්නේ නැතුව කොහොම හරි මේක සරලව තේරෙන විදිහෙන් ප්‍රායෝගික කරගන්න උදව් කරන්න ඕනේ කියලා හිතලා. එතකොට එහෙමනම් මේ ඇස මෙතන මේ ඇස මේ වෙලාවේ සමුදේ වෙන එකක්. ඇස සමුදේ වෙන්න නම් රූප තියෙන්න ඕනේ. කන මේ වෙලාවේ සමුදේ වෙන එක. කන සමුදේ වෙන්න නම් රූප තියෙන්න ඕනේ. නාසය මේ වෙලාවේ සමුදේ වෙන එකක්. නාසය සමුදේ වෙන්න නම් ගන්ධ රූප තියෙන්න ඕනේ. දිව මේ මොහොතේ සමුදේ වෙන එකක්. දිව සමුදේ වෙන්න නම් රස රූප තියෙන්න ඕනේ. කය මේ මොහොතේ සමුදේ වෙන එකක්. කය සමුදේ වෙන්න නම් පොට්ටබ්බ රූප තියෙන්න ඕනේ. මන මේ වෙලාවේ සමුදේ වෙන එකක්. මන සමුදේ වෙන්න නම් ධම්ම රූප තියෙන්න ඕනේ. එතකොට ඇස සමුදේ වෙන්න නම් රූප වර්ණ රූප තියෙන්න ඕනේ. වර්ණ රූප සමුදේ වෙන්න නම් ඇස තියෙන්න ඕනේ. ඇසත් වර්ණ රූප සමුදේ වෙන්න නම් චක්කු විඥානය තියෙන්න ඕනේ. චක්කු විඥානය සමුදේ වෙන්න නම් ඇසත් වර්ණ රූපත් තියෙන්න ඕනේ. ඇසත් වර්ණ රූපත් තියෙන්න ඕනේ. චක්කු විඥානය සමුදේ වෙන්න. චක්කු විඥානය තියෙන්න ඕනේ. ඇසත් වර්ණ රූපත් සමුදේ වෙන්න. ඇසත් වර්ණ රූපත් චක්කු විඥානයත් සමුදේ වෙන්න ඕනේ. පස්සේ සමුදේ වෙන්න. පස්සේ තියෙන්න ඕනේ. ඇසත් වර්ණ රූපයත් චක්කු විඥානයත් සමුදේ වෙන්න. ඇසත් වර්ණ රූපයත් චක්කු විඥානයත් පස්සෙත් සමුදේ වුණොත් විතරයි චක්කු සම්පස්සජා වේදනා හටගන්නේ. එහෙනම් ඇස හටගත්තා කියන්නේම ස්කන්ධයන් හටගත්තා කියන එක. රූපය හටගත්තා කියන්නේම ස්කන්ධයන් හටගත්තා කියන එක. චක්කු විඥානය හටගත්තා කියන්නේ ස්කන්ධයන් හටගත්තා කියන එක. පස්සේ හටගත්තා කියන්නේ ස්කන්ධයන් හටගත්තා කියන එක. ඇසත් රූපයත් චක්කු විඥානයත් පස්සෙත් සම්පස්සජා වේදනාවත් මේ සියල්ල සමුදේයවය ස්කන්ධයන්ගේ ස්වභාවයමයි මෙතන තියෙන්නේ. ස්කන්ධයන්මයි මෙතන තියෙන්නේ. ඒ නිසා පෙර කියව් යෝනිසෝ මනසිකාරය මේ ස්කන්ධයන් තුලින් කරන්න කිව්වාගේ ධම්මානුධම්ම පටිපත්‍ය ස්කන්ධයන් තුලින් කරන්න කිව්වාගේ මෙතනත් මේ කාරණේ ඒකමයි කියලා තියෙන වෙනත් අයුරකින් කියපු දේ අපි එහෙම ගන්න නැතුව මේක වෙන එකක් කියලා ගත්තොත් මෙන්න මේ නිසා තමයි පින්නතුනේ පොත තිබුණට පෙළ තිබුණට බුදුරජාණන් වහන්සේ සත්පුරුෂ සංසේවෝ සද්ධම්ම සවණං යෝනිසෝ මනසිකාරෝ ධම්මානුධම්ම පටිපත්ති කියන එක දේශනා කරන්නේ. ඒ නිසා අනිත් කිසිවක් වැරදි නෙමේ සියල්ල හරි. හරි දේවල් හරි විදිහට ගන්න උදව් කරන්න පුළුවන් වෙන්නේ සත්පුරුෂයාට විතරක් නිසා තමයි උන්වහන්සේ මේක දේශනා කරන්නේ. එතකොට පෙළ පරිශීලනය කරන අටුවා ටීකා ටිප්පණී පරිශීලනය කරන එක ඉතා වැදගත්. එහි කිසි වරදක් නැහැ. හැබැයි ඒ සියල්ල තුල ආර්ය ශ්‍රාවකයෙකු බිහි කිරීම උදෙසා මේ කලන වැට ශක්තිමත් කිරීම උදෙසා මඟ පෙන්වුවේ හැක්කේ සත්පුරුෂයාටමයි කියන කාරණාව පිළිබඳව අපට වාදයක් නැහැ. ඇයි වාදයක් නැත්තේ? ඒක එහෙම දේශනා කරන්නේ ධර්ම ස්වාමී වූ ලෞතරාමා මෑණී බුදු පියාණන් වහන්සේම නිසා. ඒ නිසා ඒකත් සමග වාදයක් කරන්න බෑ. ඔබටත් මටත් අපි හැමෝටම ශාස්ත්‍රීය ගෞරවයෙන් මේක පිළිගන්න වෙනවා. ඉතින් ඒක නිසා මේ විදිහට සෝතාපන්න ඵලයට පත්වීම උදෙසා බුදු පියාණන් වහන්සේ නෙත්ති ප්‍රකරණයේ සෝතාපන්නයෝ 5 දෙනෙක් පිළිබඳව පැහැදිලි කරනවා. සෝතාපන්නයෝ 5 දෙනෙක්. ඒක බීජ, කෝලංකෝල,
සත්තක්කත්තු පරම, සද්ධානුසාරී, ධම්මානුසාරී. එතකොට මේවා විග්‍රහ කරන්න අවශ්‍ය නැහැ. දැන් සෝතාපන්නයෝ ඉන්න පුළුවන් එකවරක් පමණක් නැවත භවයක් සකස් කරන. එතකොට දෙවරක් පමණක්, ඒවට හත්වරක් පමණක් ඒ විදිහට නැවත එයාගේ සසර ගමන ඉවර කරගන්න ගතවන කාලය අනුව මේ ඒක බීජ කෝලංකොල සත්තක්කත්තු පරම විදිහට මේ සෝතාපන්නයෝ වර්ග කරලා තියෙනවා. ඒක ඒ තරම් ලොකු වැදගත්කමක් නෙමෙයි. මොකද සෝතාපන්නයෝ භව 7කට වඩා යාට සසර සැරිසරන්න අවශ්‍ය කරන ශක්තිය නැහැ. තෙල් ටික නැහැ, ඉවරයි. ඒ එන්ජින් එක ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය කරන තෙල් ටික ඉවර කළා. ඒ නිසා එතනින් එහාට සෝතාපන්නයා නතේ භවං අට්ඨමං ආදියන්ති. අටවන භවයක් පිළිබඳව සැකස්මක් සෝතාපන්නයාට නැහැ. ඒ නිසා ඒ සත්තක්කත්තු පරම කියලා කියන්නේ ඒ හත්වරක් පමණක් නැවත ඒ සැකස්ම භව සැකස්ම සැකසීලා තියෙන ස්වභාවයට. මෙතන මට කියන්න අවශ්‍ය වැදගත් කාරණා දෙකක් තියෙනවා. සද්ධානුසාරී, ධම්මානුසාරී කියන ආර්ය ශ්‍රාවකයන් දෙන්නා පිළිබඳව. මේ සද්ධානුසාරී, ධම්මානුසාරී කියන ශ්‍රාවකයන් පිළිබඳව මේ නෙත්ති ප්‍රකරණය පැහැදිලි කරන්නේ සද්ධානුසාරී කියලා කියන්නේ ඇස ආදී මේ ආයතන, ඇස කන නාසය දිව කය ආදී මේ ආයතන අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන් එයා විශ්වාසයෙන් අදහනවා. එතකොට මං ඇස පහළ වුණා කියලා කියන්නේ ස්කන්ධයන් පහළ වුණා කියන එකම කලින් කියපු නිසා මං ආයෙත් මේ ආයතන ගැන කියන්න යන්නේ. ඇස පාලනා කියන්නේ ස්කන්ධයන් පාලනා කියන එක, තවත් ඉතින් ඇස පාලනා කියන්නේ දුක පහළ වුණා කියන එක. මේ කියන්නේ බුද්ධ ශාසනයේ ඇස ගැන. එසා මෙච්චර කල් ඇස කන නාසය ගැන ඔබේ තියෙන ආකල්ප බුද්ධ ශාසනයට අවශ්‍ය විදිහට පෙරලා ගන්න. එහෙම පෙරලා ගන්න තාක් කල් ඔබ ඔය සසම්බාරික චක්කුවක් දකින්නකම් ඔබ විදර්ශනා කරන්නේ වෙනත් යමක්. ඔබ අර සම්මුති මට්ටමේදී මූලික මට්ටමේදී විදර්ශනා කරනවානේ. ඊළඟට මේ කය කොටස් කරලා විවිධ විදිහට මේ ඇස පිළිකුල්, කෙස් පිළිකුල් වගේ ගන්න ස්වභාවයක් ගැන. ඒතර මේ මට්ටමේදී ඔබට අවබෝධ වෙන්නේ මේ බොහොම ප්‍රාථමික ලෞකික කාරණාවක් තුල යමක් විතරයි. කය පිළිබඳව තියෙන යම් වූ ඇල්මක් දුරු වෙන්න ඒක උපකාර වෙනවා. එතන මේ කතා කරන සසම්බාරික චක්කුව ගැන නෙමෙයි මේ කතා කරන්නේ. නැත්තම් ඒ ඇස ගැන නෙවෙයි මේ කතා කරන්නේ. එතකොට මේ ශ්‍රද්ධානුසාරී ශ්‍රාවකයා කියලා කියන්නේ බුදුහාමුදුරුව පිළිබඳව, ධර්මයේ පිළිබඳව, ඒ උතුම් මහා වූ ආර්ය මහා සංඝරත්නය පිළිබඳව හෙල්ලෙන්නේ නැති මහා ශ්‍රද්ධාවක් තියෙන කෙනා කියන එක නෙවෙයි. එතනින් එහාට ගිය දෙයක් මෙතන තියෙනවා. ශ්‍රද්ධානුසාරී ශ්‍රාවකයා කියලා කියන්නේ නැත්තම් ශ්‍රද්ධානුසාරී සෝතාපන්න ආර්ය ශ්‍රාවකයා කියලා කියන්නේ එයා ඇස කන නාසය දිව කය කියන මෙන්න මේ ආයතන අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන්, ඒ ඇස අනිත්‍යයි, දුකයි, අනාත්මයි, කන අනිත්‍යයි, දුකයි, අනාත්මයි, නාසය දිවකය අනිත්‍යයි, දුකයි, අනාත්මයි කියලා එයාට විශ්වාසනීය අවබෝධයක් තියෙනවා. මහා විශ්වාසයක් තියෙනවා. ඒ පිළිබඳව එයා විශ්වාසයෙන් අදහනවා. ඒ විශ්වාසයෙන් අදහැම තුල ඔහු ක්‍රියාත්මක වෙනවා. එයම විශ්වාස කරගෙන ඒ විශ්වාසය තුල ඔහු ඉස්සරහට යනවා. මෙන්න මේකට කියනවා ශ්‍රද්ධානුසාරී ශ්‍රාවකයා කියලා. ශ්‍රද්ධානුසාරී ස්වභාවය තුල සෝතාපන්න භාවයටපත් වෙන්නේ එයා ඒ විශ්වාසය තුලම එල්බගෙන, ඒ විශ්වාසය තුලම ඉඳගෙන ඒ ස්කන්ධයන්ගේ අනිත්‍ය ස්වභාවය විශ්වාස කරගෙන ඒ අනිත්‍ය ස්වභාවයම මානසිකාරය කරලා ඒ ඔස්සේ ඇති කරගන්න අවබෝධයටපත් වෙන කෙනා. තව කෙනෙක් ඉන්නවා එයා මීටත් වැඩිය ටිකක් එහාට ගිහිල්ලා. ඒ තමයි ධම්මානුසාරී ශ්‍රාවකයා. එයා සිද්ධ කරන්නේත් මේ අසකන නාසය දිවකය ආදී මේ ආයතන ටික
අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා විදසුන් නුවණින් ධානාත්මක වෙනවා. විදසුන් නුවණින් මෙයා මේ විදසුන් නුවණින් ලෝකෝත්තර මට්ටමට අර කියපු බුද්ධ ශාසනයේ සමතය තුල ධානාත්මක වෙනවා. කෙලෙස් දහනය කරනවා. ඒ තුල එයා පරිපූර්ණ වූ ප්‍රඥාවකටපත් වෙන්න අවශ්‍ය කරන වටපිටාව සකසනවා. අසකනාසේ අනිච්ච දුක්ඛ අනාත්ම බව විදසුන් නුවණින් ධානාත්මක, ඒ කියන්නේ ඒක ඒ විදිහම බව දැක හික්මෙනවා. ඒක විශ්වාසයට එහා ගිය යම් වූ දර්ශනයක් තුලින් ඇතිවිච්ච අවබෝධයක් ධම්මානුසාරී ශ්‍රාවකයා ඊටත් වඩා ප්‍රබලයි කිව්වේ ඒකයි. ඒක ශ්‍රද්ධානුසාරී ශ්‍රාවකයාට වඩා යම්කිසි වේගවත් ගමනක්. හැබැයි මොනම වෙලාවකවත් ශ්‍රද්ධාවට පාපහර ගන්න එපා. අද සමහර වෙලාවට ශ්‍රද්ධාව ගණන් ගන්න නැති තරමට ඇවිල්ලා මේ බුද්ධ ශාසනයේ ඕගය කෙලෙස් සහිත මේ සසර සැඩපහර තරණය කරන්නේ ශ්‍රද්ධාවෙන්මයි. ශ්‍රද්ධා තරති යෝග. ශ්‍රද්ධා බීජං. ශ්‍රද්ධාව බීජයයි ප්‍රඥාව නැමැති මහා වෘක්ෂයේ නිර්වාණය. ඒ නිසා ඒ ශ්‍රද්ධාව කියන කාරණේ අතිශයින් වැදගත් කාරණාවක් මිසක් නොසලකා හැරිය යුතු කාරණාවක් ලෙස සලකන එක මහා භයානකයි. මෙන්න මේ විදිහේ සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෝ 5 දෙනෙක් පිළිබඳවත් බුද්ධ ශාසනය උගන්වනවා. එතකොට මේ විදිහේ මේ සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෝ පිළිබඳව උගන්වන බුද්ධ ශාසනේ සෝතාපන්න වීම උදෙසා ක්‍රියාත්මක වීම පිළිබඳව අනිච්ච සූත්‍රයේ කොහොම මනාකොට පැහැදිලි කරනවා. එතකොට මෙතන මේ අපි මේ කතා කරගෙන ආපු කාරණාවමයි විග්‍රහ වෙන්නේ. ඒතර සෝතාපන්න වීම උදෙසා මෙයා මේ දේශනය තුල හරි දේශනයෙන් පස්සේ හරි එයා සිද්ධ කරන්න කියලා කියන්නෙම වෙනත් යමක් නෙමෙයි. සංස්කාරයන්ගේ අනිච්ච දකිමින් නික්මෙනවා. එතකොට සංස්කාරයන්ගේ අනිච්ච දකිමින් නික්මනවා කියලා කියන්නේ ලෝකේ අනිච්ච දකිමින් නික්මනවා කියන එකනේ. ලෝකේ අනිච්ච දකිමින් නික්මනවා කියලා කියන්නේ දුකේ අනිච්ච දකිමින් නික්මනවා කියන එකනේ. දුකේ අනිච්ච දකිමින් නික්මනවා කියලා කියන්නේ දුක පිරිසිදු දකින්නවා කියන එකනේ. දුක පිරිසිදු දකින්නවා කියලා කියන්නේ දදේ දදයක් බව තේරෙනවා කියන එකනේ. දදේ දදයක් බව තේරෙනවා කියලා කියන්නේ දදේට තියෙන තණ්හාව දුරු වෙනවා කියන එකනේ. දදේට තියෙන තණ්හාව දුරු වෙනවා කියලා කියන්නේ දදයෙන් ලෝකයෙන් ඉවත් වෙනවා කියන එකනේ. නිවන් දකින්නවා කියන එකනේ. නිවන් දකින්නීම උදෙසා වඩන ප්‍රතිපදාව කියලා කියන්නේ ඒ කියන්නේ දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාව කියලා කියන්නේ දදයෙන් මිදීම උදෙසා වඩන ප්‍රතිපදාව. ඒක තමයි දදේ අනිච්ච බවම දකිමින් ඉක්මන එක. හරි අපූර්වයිනේ. කොච්චර සරලයිද? කොච්චර පහසුයිද? ඔබට කරන්න බැයිද? මේ අවබෝධයට එන්න බැයිද? ඔබට තියෙන්නේ කේක් ගෙඩිය විසසහිතයි දදේ දදයක් බව. නැත්තම් මේ ලෝකයේ ස්කන්ධයන් දුකක් බව තේරුම් ගන්න එක. ඒක සමුදය වය තේරුම් ගන්න එක. අනිච්ච බව තේරුම් ගන්න එක. සංකත බව තේරුම් ගන්න එක. කය ධම්ම, වය ධම්ම, විරාග ධම්ම, නිරෝධ ධම්ම බව තේරුම් ගන්න එක. පටිච්ච සමුප්පන්න බව තේරුම් ගන්න එක. ඔය ඔක්කොම වචන වලින් කියන්න ඕනෙත් නෑ. මේක අනිච්චයි නැත්තම් අනිත්‍යයි කියලා තේරුම් ගන්න එක. එච්චරයි. අනිත්‍යයි කියලා තේරුම් ගත්තා කියලා කියන්නේ ඉතින් යද නිච්ඡන් තන් දුක්ඛං. යන් දුක්ඛං තදනත්තා. යමක් අනිච්චද එය දුකයි. යමක් දුකද එය අනත්තයි. එහෙම අනාත්ම වූ දෙයක් මම කියලා, මගේ කියලා, මගේ ආත්මය කියලා ගන්න පුළුවන් ස්වභාවයක් ඇත්තේ නැහැ. ඉතින් මේ දේශන හොඳට අහනවා වගේම ඒවා භාවිතා කරන්න, බහුලීකතා කරන්න, නැවත යෝනිසෝ මනසිකාරය කරන්න, ධම්මානුධම්ම පටිගත්තියට යෙදෙන්න. ඔබ සෝතාපන්න වෙන එක වළක්වන්න මායයටවත් බෑ පින්නතුනේ. ඔබ එහෙම හැසිරෙනවා නම්. ඔබ එහෙම හැසිරෙන්නේ නැතිකොට වෙන්නේ අප මේ දේශන කරනවා සමහර වෙලාවට ඒක ගඟට කැපූ ඉනි වගේ වෙනවා ඇති. නමුත් දසදහස් ගාණක් අතරින් අතලොස්සක් 7-8 දෙනෙක් හරි ප්‍රයෝජන ගන්න නිසා තාමත් මේ දේශන කරගෙන යනවා. නමුත් කොච්චර කාලයක් තව දිගට මේක කරයිද කියලා සමහර වෙලාවට අපි තීරණ ගන්නත් ඉඩ තියෙනවා.
එය අවශ්‍ය කරන දේශන ටික කළා කියලා හිතෙනකොට සමහරලාට ඔබෙන් සදහටම ඈත් වෙලා විවේක ගන්නත් ඉඩ තියෙනවා. ඒ නිසා ඔබ ප්‍රායෝගික වෙලා කෙසේ හෝ මේ තුල තියෙන මේ වටිනාකම් මේ ලැබිච්ච සන සම්පත්තියෙන් ප්‍රයෝජන ගන්නට උත්සාහ කරන්න දෙපාරක් හිතන්න එපා පින්නතුනේ. ඒ නිසා මේ කාරණාව පිළිබඳව ඔබ තව තවත් හොඳට තේරුම් ගන්නට බුදු පියාණන් වහන්සේ දැන් මේ අනිච්ච සූත්‍රයේදී සෝතාපන්න වීම උදෙසා උන්වහන්සේ කරන්න කියන්නේ මේ විදිහට සංස්කාරයන්ගේ මේ සංස්කාරයන් අනිච්ච ලෙස දකිමින් හික්මෙනවා. එතකොට මේ සංස්කාරයන් එතකොට එහෙම නැත්නම් මේ ස්කන්ධයන් අනිච්ච ලෙස දකිමින් හික්මෙනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන අයා අනුලෝමක් ශාන්තියටපත් වෙනවා කියලා. මේ සංස්කාරයන් අනිච්ච ලෙස දකිමින් හික්මෙනකොට යෝනිසෝ මනසිකාරය කරගෙන ධම්මානුධම්ම ප්‍රතිපත්තිය තුල හික්මීගෙන ඉස්සරහට යනකොට එයාපත් වෙනවා කියන අනුලෝමක් ශාන්තියටපත් වෙනවා කියලා. මොකද්ද මේ අනුලෝමක් ශාන්තිය කියලා කියන්නේ? දැන් එයාට දදේහට කියලා දුන්නාම එයා එතෙන්දී අනුලෝමක් ශාන්තිය කියලා කියන්නේ ලෝකය අනිත්‍යයි, දුකයි, අනාත්මයි, නිවන නිට්ටයයි, සුඛයි කියලා එයා අදහසකට අවබෝධයකටපත් වෙනවා. අන්න ඒකට කියනවා අනුලෝමත් ශාන්තියටපත් වෙනවා කියලා. මේ අනුලෝමක් ශාන්තියටපත් වෙන්නේ ලෝකය අනිත්‍යයි කියලා දකින්නේ. එහෙම නැත්නම් ලෝකය අනිත්‍යයි කියලා දැක්කා කියලා කියන්නේ පංචස් ලෝකයේ පිරිසිදු දැකපු නිසා. පංචස්කන්ධය පිරිසිදු දැකපු නිසා. නැත්නම් දුක පිරිසිදු දැකපු නිසා. දුක පිළිබඳව කෘත්‍ය ඥානය පරිඤ්ඤයයන් පිරිසිදු දැකීම සිද්ධ වෙච්ච නිසා. එතකොට කෘත්‍ය ඥානය ඇති වුණාට පස්සේ කෘතඥානය කොහොමද ඇති වෙනවා? ඒ තමයි දුක පිරිසිදු දැක්කා කියලා ඇති වෙන අවබෝධය. එතකොට සත්‍ය ඥානය ඇති වෙනක දුක කියන්නේ ආර්ය සත්‍යයක් කියන එක. කෘත්‍ය ඥානය කියලා කියන්නේ දුක පිරිසිදු දැකිය යුතුයි කියන එක. කෘතඥානය කියලා කියන්නේ දුක පිරිසිදු දැක්කා කියලා ඇති වෙන අවබෝධය. දැන් ඔබට තේරෙනවද සෝවාන් වුණා කියලා දන්නේ නැතුව සෝවාන් වෙන්න බෑ කියලා? සකදාගාමි වුණාම සකදාගාමි වුණා කියලා නොදැන සකදාගාමි වෙන්න බෑ කියලා. ඇයි ඒ කෘතඥානයක් තියෙනවා. තමන් ඒක කළා කියලා තමන්ට අවබෝධයක් එනවා. තමන් තුළ සක්කාය දිට්ඨිය දුරු වෙච්ච බව තමන් දැනගන්නවා. සම්මා දිට්ඨිය පහළ වෙච්ච බව දැනගන්නවා. සම්මා දිට්ඨිය මොකද්ද? සක්කාය දිට්ඨිය මොකද්ද? දන්න කෙනා. සත්පුරුෂයාගෙන් ඒක අහලා තියෙන කෙනා. ඒ දේවල් දුරු වුණාම ඇති වෙන දේවල් ඇති වුණාම නැති වෙන දේවල් නැති වුණාම ඒක නායක දැනගන්නවා. ඕක මහා අමුතු අරුමයක් නෙවෙයි. දැන් එතකොට මේ සංස්කාරයන්ගේ අනිත්‍ය ස්වභාවය දකිනගෙන අනුලෝමක් ශාන්තියටපත් වෙනවා. අනුලෝමක් ශාන්තියටපත් වුණා කියලා කියන්නේ ලෝකයේ අනිත්‍යයි, දුකයි, අනාත්මයි, නිවන නිත්‍යයි, සුඛයි, අත්තයි කියලා ගන්නවා. එතකොට නිවන නිට්ටයයි සුඛයි අත්තයි කියන කාරණාව තුල බොහොම පැහැදිලිව පරිස්සමට ගන්න වෙනවා. ඒ නිවන තුල නිවන නිට්ටයයි කියලා ගැනීම තුල පවතින නිවනක්, නිවන් ලබන කෙනෙක්, නිවන් සුවය ලබන කෙනෙක් පුජ්‍යල ස්වභාවයක් ආරෝපණය කරගෙන මේ නිත්‍යභාවය ගන්න බෑ. එතනදී නිත්‍යයි සුඛයි අත්තයි කියන එක ගන්නවට වඩා අපි නිවන නිත්‍යයි කියන තැනට මෙතන පැහැදිලි කරන්නේ ලෝකය අනිත්‍යයි, දුකයි, අනාත්මයි, නිවන නිත්‍යයි කියලා ගන්න, නිත්‍යයි සුඛයි කියලා. ඊළඟට මේකට කියන අනුලෝමක් ශාන්තියෙන් සමන්නාගතයි කියලා. මේ අනිච්ච සූත්‍රයේ ඊළඟට අනුලෝමක් ශාන්තියෙන් සමන්නාගත වෙච්ච කෙනා සම්මන්ත නියාමයටපත් උනා කියලා කියනවා. මොකද්ද මේ සම්මන්ත නියාමයටපත් උනා කියලා කියන්නේ? රාග ద్వේෂ මෝහයෙන් මිදෙමින් නෙක්ඛම්ම සංකල්පනා ඔස්සේ නිවනටම දැන් මෙයා බැඳිලා තියෙන්නේ. දැන් මෙයා බැඳෙනවා. දැන් සියලු බැඳීම් වලින් මිදෙන්න කියලා සියල්ල අතහරින්න කියලා බුද්ධ ශාසනය මනෝ නිවාරණ සූත්‍රය කියලා සියල්ල අතහරින්න එපා කියලා. දැන් අපි කියන්නේ මේ සියල්ල අතහරින්න කියලා. බුද්ධ ශාසනය සියල්ල අතහරින්න උගන්වන්නේ නැහැ. මනෝ නිවාරණ සූත්‍රය බලන්නකෝ. සියල්ලෙන් නොමිදිය යුතුය. නිවන දෙසට නැමිච්ච සිතින් නොමිදිය යුතුය.
දැන් මෙතනත් කියන්නේ මේ සම්මන්ත නියාමයටපත් වෙච්ච කෙනා බැඳෙනවා. බැඳෙන්නේ මොකද්ද? නිවනට. ඒතර සියලු බැඳීම් වලින් නිදහස් වෙන්න කියලා බුද්ධ ශාසනය උගන්වන්නේ නැහැ. ලෝකයට තියෙන සියලු බැඳීම් වලින් නිදහස් වෙන්න ඕනේ. ලෝකෝත්තරයට ඇති කරගත්ත බැඳීමකින් නිදහස් වෙන්න ඕනේ නැහැ. ලෝකෝත්තරයේ දෙසටම නැවිච්ච හිතෙන් නිදහස් වෙන්න ඕනේ නැහැ. නිවන දෙසටම නැවිච්ච හිතින් නිදහස් වෙන්න ඕනේ නැහැ. මොකටද නිදහස් වෙන්නේ? කුමක් ලබන්නද? සියලු ලැබීම් වලින් නිදහස් වෙන්නයි නිවන දෙසට නැවෙන්නේ. ඔන්න ඔය විදිහට නිවන දෙසටම නැවිච්ච කෙනා සම්මන්ත නියාමයටපත් වුණා. සම්මන්ත නියාමයටපත් වෙච්ච කෙනා ඒ ඔස්සේ සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙක් බවට පත් වෙනවා. මෙන්න මේ විදිහේ සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙක් බවට පත් වෙච්ච කෙනා බුදුරජාණන් වහන්සේ දේශනා කරන සංයුත්ත නිකායේ චක්කු සූත්‍රයේ මේ විදිහට සද්ධානුසාරීව ධම්මානුසාරීව මේ විදිහට සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙක් වීම උදෙසා ශ්‍රද්ධානුසාරීව මග වඩන ධම්මානුසාරීව මග වඩන මේ පින්වන්ත ආර්ය ශ්‍රාවකයා ආර්ය මාර්ගයට පිවිසුණා. සත්පුරුෂ භූමියට බැසගත්තා. පුතග්ජන භූමිය ඉක්ම වූවා. සතර අපාගත වෙන්න යම් වූ කර්මයක් තියෙනවා නම් ඒ කර්මය මෙයාගෙන් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම මෙයා සෝතාපන්න නොවි කලුරිය කරන්නේ නැහැ කියන සහතිකය බුදුරජාණන් වහන්සේ දෙනවා පින්නතුනේ. ඔබට ඒ සහතිකය අවශ්‍ය නම් අප වැඩ වාසය කරන ස්ථානයට ඇවිල්ලා ලබාගෙන යන්න කියලා කියන්න පුළුවන්කමක් අපිට නැහැ. සෝතාපන්න සහතික දෙන්න බෑ පින්නතුනේ. බුදු පියාණන් වහන්සේ දීපු සහතිකය තියෙනවා සංයුත්ත නිකායේ චක්කු සූත්‍රයේ. ඔබ අන්නේ සහතිකය ලබා ගන්න. ඒ සහතිකය ලබාගෙන හිතේ හයියෙන් ශ්‍රද්ධානුසාරී හෝ ධම්මානුසාරී ශ්‍රාවකයෙක් විදියට හික්මෙන්න. එහෙම දුන්නාම බුදුරජාණන් වහන්සේ දෙන සහතිකය බලන්න. මේක නා ආර්ය මාර්ගයට පිවිසුනා කියන. මෙයා ආර්ය මාර්ගයමයි දැන් හික්මෙන්නේ. මේ ආර්ය මාර්ගයේ හික්මෙන කෙනා සත්පුරුෂ භූමියට දැන් බැහැලා ඉවරයි. සත්පුරුෂ භූමියට බැහැපු කෙනා දැන් අනිවාර්යෙන් පෘථග්ජන භූමිය ඉක්මවනවාමයි. පෘථග්ජන භූමිය ඉක්මවන කෙනා දැන් කිසිම විදියකින් සතර අපාගත වෙන්න හේතු වෙන කිසිම කර්මයක් මෙයාටින් සිද්ධ වෙන්නේ නැහැ. සතර අපාගත වෙන්න අනිවාර්යෙන් සතර අපාගත වෙන්න හේතු වෙන කර්මයක් මෙයාටින් සිද්ධ වෙන්නේ නැහැ. පංචානන්තරේ කර්ම අනිවාර්යෙන් සතර අපාගත වෙන්න හේතු වෙන කර්ම. ඒ වගේම එහි අවසානයේදී උන්වහන්සේ දේශනා කරනවා ඒ කෙනා සෝතාපන්න නොවි කලුරිය නොකරන්නේ. මේ වචන ටික පින්නතුනේ ඔබට මේ ජීවිතයටම මහා හයියක් වේවි, මහා පන්නරයක් වේවි. ඔබට තේරෙයි අනේ මේ බුද්ධ ශාසනය ඇතුලේ මාව පෘථග්ජනව මරන්න නැති ක්‍රමයක් තියෙනවා කියලා අද මම දැනගත්තා. මාව පෘථග්ජනයෙක් විදිහට නොමැරෙන ක්‍රමයක් මම දැනගත්තා. අද සෝවාන් වෙන්න ඕනේ, හෙට සෝවාන් වෙන්න ඕනේ, සතියකින් සෝවාන් වෙන්න ඕනේ කිය සෝවාන් පිස්සුවෙන් හිටපු මට ඒ පිස්සුව පැත්තකට දාලා වඩන්න ක්‍රමයක් අහු වුණා. ඒ ක්‍රමේ වඩාගෙන යනකොට මං කවදා කොහොම මැරුණත් සෝතාපන්න නොවි මැරෙන්නේ නැහැ කියලා මගේ ශාස්ත්‍රවරයා මට සහතිකයක් දීලා. ඒ නිසා ඔබට කරන්නට තියෙන්නේ මේ සංස්කාරයන්ගේ අනිච්ච දැක ඉන්න විතරයි. මේ පංචස්කන්ධයේ අනිච්ච ස්වභාවය අනිච්චානුපස්සනා කරන්න විතරයි. ඒ අනිච්චානුපස්සනා කරමින් ලෝකයේ පිරිසිඳ දැක ඉස්සරහට යනකොට වෙන්න ඕන ටික වෙයි පින්නතුනේ. ඒ නිසා ලෝකේ තියෙන ගොඩාක් දේවල් කර ඉන්න, ගොඩාක් දේවල් හොයන්න, ගොඩාක් දේවල් රකින්න, ඔබ වෙන් කරගෙන සිල් රකින්න, වෙන් කරගෙන සමාධි වඩන්න පුරන්න, වෙන් කරගෙන ප්‍රඥාව වඩ හිටපු ඔබට දැන් ඔබට සුවිශේෂී ක්‍රමයක් අහුවෙලා ඒ ක්‍රමයේ ඇතුළේ හික්මිනකොට ඔබ ස්වයං හික්මීමක් තුළ ඔබේ සීලය උපරිමයටම යනවා. ආය අමුතුවෙන් සිල් රකින්නේ නැහැ දැන් ඔබ. ඔබ ස්වයං හික්මීමකටපත් වෙලා කුඩා පවෙහි පවා
කුඩා කුඩා දේදී පවා දුසිල්වත් බවට පත් නොවන්නට ඔබ වග බලා ගන්නවා. ඒ වගේම හොඳ සිහියක් තුල මේ විදර්ශනාවටම ඒකාග්‍ර කරගත්ත ස්වභාවයක් තුල සිහිය පවත්වා ගැනීම තුල ඔබ තුල මනා ලෝකෝත්තර මට්ටමේ සමාධියක් සැකසෙනවා. ඒ සමතය කාමේ ආදීනව දැකලා නෙක්ඛම්මේ ආනිසංස දකින ස්වභාවයක් තුල ඒ ආස්වාදේ ආදීනවෙම දකින මේ ස්කන්ධයන්ගේ අනිත්‍යම දකින ස්වභාවය නැත්තම් ආස්වාදය කියලා කියන්නේ සැපයක් කියලා හිතාගෙන හිටපු ලෝකේ ඒක දුකක්ම බව තේරෙන මට්ටමින් ඉස්සරහට ගෙනවා. එතකොට ඒ සමතය තුල ඉඳගෙන ඔබ මේ විදර්ශනාව කරනවා. අර ඒ සමතයත් මේ විදර්ශනාවත් උදව් කරගෙන ඔබ ඒ ඔස්සේ අනුලෝමක් ශාන්තියටපත් වෙනවා. නිවන නිට්ටයයි ලෝකය අනිත්‍යයි කියලා තේරුම් අරගෙන එසේ නිවනේ නිට්ටය බව සුවපත් බව තේරුම් ගත්ත කෙනා සම්මන්ත නියාමයටපත් වෙනවා. ඒ සම්මන්ත නියාමයේ ඔස්සේදී එයා දැන් බැඳිලා ඉවරයි. බැඳුනේ නිවනටමයි. ඒ බැඳීම ඒ බන්ධනය ආයේ කඩන්න පුළුවන් එකක් නෙමෙයි. ඒ බන්ධනය ඔස්සේ ඔහු ඒ බන්ධනය පූර්ණ වෙලා ඒ බන්ධනය පරිපූර්ණ වෙලා ඔහු උතුම් වූ නිර්වාණයත් සමග ඒකාත්මික වෙනවා. එසේ නිර්වාණය තුල ඒකාත්මික වෙන කෙනා එසේ නිර්වාණයත් තුලින් ඒකාත්මික වීම උදෙසා මේ වූ විදර්ශනාව සිද්ධ කරමින් මේ වූ යෝනිසෝ මනසිකාර්ය සිදු කරමින් ධම්මානුධම්ම පටිපත්තිය තුල හික්මෙනින් ඉස්සරහට යාමේදී ඒ ස්වභාවය තුල ඔහුව ආර්ය මාර්ගයට පිවිසෙන්නටත් සත්පුරුෂ භූමියටපත් වෙන්නටත් පෘථග්ජන භූමිය ඉක්මවන්නටත් ඒ වගේම සතර අපාගත වීම උදෙසා සිදුවන කර්ම නොවීමටත් සුවිශේෂී වශයෙන් සෝතාපන්න නොවි මරණයටපත් නොවන ස්වභාවයකටපත් වන ස්වභාවයක් සහිත දහමක් ඔබ මේ අසන්නේ. එය එසේ බව දෙසන්නේ ඔබේ මගේ ශාස්ත්‍රවරයා භාග්‍යවත් අරහත් ලෞතර අමාමෑණී බුදු පියාණන් වහන්සේ. ඒ පින්වන්ත බුදු සමිඳුන්ගේ වචනය සත්‍යයි. ඒ පින්වන්ත බුදු සමිඳුන්ගේ සත්‍ය වචනේ යථාර්ථය සත්‍ය වචනේ ස්වභාවය පිළිබඳව විශ්වාසය, ඒ සත්‍ය වචනය පිළිබඳව අප තුළ තියෙන ශාස්ත්‍රීය ගෞරවය, ඒ ධර්ම රත්නය, ඒ සංඝ රත්නය, මේ සියල්ල ඒ සත්‍ය වචනය හරහා ගොඩනැගිච්ච දෙයක්. ඒ බුදු පියාණන් වහන්සේගේ සත්‍ය වචනය තුලින් හික්මෙන්නට, මග වඩන්නට, වැඩිමෙන් නිවෙන්නට, නිවීමෙන් සැනසෙන්නට, බුද්ධ ශාසනය පරිපූර්ණ කරන්නට පින් ඇති ලොකු කුඩා ඔබ හැමදෙනාටම මේ අසිරිමත් වූ ලෝකයේ දුක පිරිසිඳ දැකීම උදෙසා සිදු කළ මේ දේශනාව එකසේ හේතු වේවා, වාසනාව වේවා කියලා ආශිංසනය කරනවා. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදාති. සදැහැති පින්නතුනි, අද දවසේ ප්‍රඥා රූපවාහිනිය ඔස්සේ ඔබ ශ්‍රවණය කළ මේ අසිරිමත් ශ්‍රී සද්ධර්මය ඔබට දන් දුන්නේ, ඔබට පිරිනැමුවේ
ඔබට තවත් එක කල්යාණ මිත්‍රියෙක් මුණ ගැස්සුවේ ගණේමුල්ල පදිංචි හිල්ඩා රාජපක්ෂ පින්නැති මැතිණිය විසින්. හිල්ඩා රාජපක්ෂ පින්නත් මැතිණිය කල්පනා කළා ලෝකේ බොහෝ දෙවියන්ට ලෝකේ බොහෝ මිනිසුන්ට සත්පුරුෂ ඇසුර ලබලා දෙන්න ඕනේ. ඒ ඇයට දුක පිරිසිඳ දකින්න මඟ කියලා දෙන්න ඕනේ. ඒ ඇයට දුක පිළිබඳව නිර්වින්දනයකටපත් වෙලා දුකෙන් නිදහස් වෙලා තණ්හාව දුරු වෙන්නට අවශ්‍ය කරන නිවන සාක්ෂාත් කරගන්නට අවශ්‍ය කරන මඟ පෙන්වලා දෙන්නට ඕනේ. ඒ වෙනුවෙන් මට කරන්න පුළුවන් හොඳම හොඳ දේ මං සිද්ධ කරනවා කියලා කරුණාවෙන් මෛත්‍රියෙන් මේ ධර්ම දාණය, මේ සුන්දර දාණය, මේ දහම් ඖෂධය, මේ බොහෝ ලෝදනන්ගේ සසර රෝග, රාග රෝග, දෝෂ රෝග, මෝහ රෝග නිරෝග කරන දහම් ඖෂධය අද තිලින කළා, දන් දුන්නා. ඒ දාණය බොහෝ කොට බොහෝ හොඳින් ඔබ ලැබුවා නම්, ඒ දාණය අනුභව කළා නම්, ඒ දාණය පිළිගත්තා නම්, ඒ පිළිගැනීම තුළින් ඔබ සුවපත් වෙනවා වගේම ඔබ නිවී සැනසෙනවා වගේම ගණේ මුල්ලේ පදිංචි හිල්ඩා රාජපක්ෂ පින්නැති මැතිණියටත් එසේ එවැනිම වූ නිවනක් සැනසීමක් උදා කරගන්නට මේ දේශනය හේතු වේවි, වාසනාව වේවි. ඒ පින්වත් මෑණියන් බලාපොරොත්තු වෙනවා බදුල්ලේ ගොඩ වෙල පදිංචිව සිටින සීගිය YRM කිරිබණ්ඩා සෙනෙහබර පියාණන්ටත් SJM හීන්මණිකා සෙනෙහබර මෑණියන්ටත් ගණේමුල්ල පෙරේරා පාරේ පදිංචිව සිට 2005 මැයි මාස 1 වන දින අභාව ප්‍රාප්ත WRAS රත්නායක සෙනෙහබර ස්වාමි පුරුෂයාටත් අභාව ප්‍රාප්ත සියලු සොහොයුරියන්ට සහ ඥාති හිත මිත්‍රාදීන්ටත් ඉක්මන් භවයකදී නිවන් අවබෝධ කරගෙන සසරෙන් එතර වීම පිණිස මේ ශක්තිය උපනිශ්‍රය වේවා කියන අදහසක් ඇතිව එතුමිය මේ ධර්ම දාණය සිද්ධ කරනවා. ඒ වගේම සුජීවත්ව සිටින විජේරත්න බණ්ඩා බාල සොහොයුරාට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිරජීවනය සැලසෙන්නටත් තවද මේ පින් කරන කොටගෙන තමා ඇතුළු දූදරු මිනිපිරියන්ට නිරෝගී දිවියට සෙත් පතා චතුරාර්ය සත්‍ය අවබෝධ පිණිසම මේ පින් හේතු වාසනා වේවා කියන අදහසින් අද දවසේ මේ පින්කම සිද්ධ කරන්න. ඒ නිසා අප සිහිපත් කළා ලෝකය සකසන්න බෑ. ලෝකය සකසන්න හදන එකක් දුකක්. ලෝකය ක්‍රමවත් කරන්න හදන එකක් දුකක්. ක්‍රමවත් කරගත්තත් ඒ නඩත්තුවක් දුකක්. ඒ නඩත්තුව අනිත්‍ය ස්වභාවයටපත් වෙද්දී අහිමි වීම තුලත් පවතින ස්වභාවයක් දුකක්. ඒ නිසා ලෝකයේ තුල සැකසෙන්නට නොවේ, ලෝකයෙන් මිදෙන්නටම ඒ හිල්ඩා රාජපක්ෂ මැතිණිය ඇතුළු සුජීවත්ව සිටින ඒ සියලු නම් සඳහන් කළ සියලු පින්වතුන්ට, දූ දරුවන්ට, දරු මිනිපිරියන් ඇතුළු සෑම සියලු දෙනාටම මේ සියලු පුණ්‍ය ශක්තිය එකසේ හේතු වාසනා වේවා. විශේෂයෙන් හිල්ඩා රාජපක්ෂ පින්නැති මැතිණියන් ප්‍රමුඛ ඒ සෑම දෙනාම ලෝකීය වශයෙන් සුවපත් වන්නට ආශිර්වාද කරන්නේ ඒ සුවපත් භාවයේ හයියක් කරගෙන, ශක්තියක් කරගෙන ලෝකෝත්තර සුවය උදෙසා නෙක්ඛම්ම සංකල්පනාව තුළින්, තරුණ විදර්ශනාවෙන්, ඒ උතුම් විදර්ශනාව තුළින් ලෝකයේ යථාර්ථය දැක, ලෝකයේ පිරිසිඳ දැක, ලෝකයේ තුල ලෝකයේ නිරුද්ධ කරගන්නට අවශ්‍ය කරන වටපිටාව සැකසෙන්නට සියලු ආකාරයේ ශක්තිය, ධෛර්යය ලැබේවා. ඒ සඳහා සියලු ධර්මයන් උපකාර වේවා. එය හැම දිනාටම පාරමී බලයක්, පාරමී ශක්තියක් වේවා කියලා ආශිංසනය කරනවා. සියලු දෙනාටම නිවන් පිණසම හේතු වාසනා වේවා කියලා. ඒ වගේම හිල්ඩා රාජපක්ෂ මැතිණිය නමින් මිය පරලොවන්ට දුන සියලු සහලේ පරම්පරාගත ඥාතීන්ට කලින් නම් සඳහන් කළේ සියලුම දෙනාට මේ සියලු පුණ්‍ය ශක්තිය එකසේ හේතු වාසනා වේවා. විශේෂයෙන් ඒ නැසී ගිය කිරිබණ්ඩා පියාණන්ටත් හීන්මණිකා මෑණියන් ඇතුළු සියලු සහලේ ඥාතීන් මේ පිනෙන් සුවපත් වේවා. සියලු සසර දුක් නිවි ලබන උතුම් වූ නිර්වාණය සාක්ෂාත් කරගන්නට ඒ ඇත්තන්ටත් මේ පින එකසේ හේතු වාසනා වේවා කියලා
සාදු කියලා ඒ ඇත්තන්ටත් ආශිර්වාද කරමු. පින්වත් ඔබ හැමදෙනාටම වහවා ධර්මාවබෝධය පිණිසම මේ සියලු ශක්තියින් උපනිශ්‍රේ වේවා. දස බල බුදුන් නම් සෙල් මුදුනතින් මතු නිවන් නම් මහා සමුදුර කෙලවර කොට ඇති දසපින් අරියටඟි මග සිහිලින් සීල් වූ නිති සුවදෙන ජිනවදන් ගඟ බෝකල් ගලාවා සව් සතන් සනහා. සාදු සාදු සාදු. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි. දේශක්ඛයෝ නිබ්බානං. මේ උතුම් ධර්මදේශනය ප්‍රඥා නාලිකාව තුලින් විකාශය කිරීමට ප්‍රචාරය කිරීමට ධර්ම දානය සිදු කිරීම සඳහා ගණේමුල්ල පදිංචි හිල්ඩා රාජපක්ෂ මහත්මිය විසින් මෙම ධර්ම දානය සඳහා දායකත්වයේ දරා තිබෙනවා. උතුම් වූ ධර්ම දාන වලින් ජනිත වන්නා වූ මහා පුණ්‍ය ශක්තිය බදුල්ලේ එගොඩවෙල පදිංචිව සිට නැසී ගිය YRM කිරිබණ්ඩා දයාබර පියාණන්ටත් SJM හීම්මැණිකා දයාබර මෑණියන්ටත් ගණේමුල්ල පෙරේරා පාරේ පදිංචිව සිට 2005 මැයි මාස පළවන දින අභාව ප්‍රාප්ත වූ WRAS රත්නායක දයාබර ස්වාමි පුරුෂයාටත් අභාව ප්‍රාප්ත සියලු සොහොයුරු සොහොයුරියන්ට සහ ඥාති හිත මිත්‍රාදීන්ට ඉක්මන් භවයකදී නිවන් අවබෝධ කරගෙන සසරින් එතර වීම පිණිස මේ පින් හේතු වාසනා වේවා. සුජීවත්ව සිටින විජේරත්න බණ්ඩා බාල සොහොයුරාට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිරජීවනයේ සැලසේවා. තවද මේ පින් කරන කොටගෙන දායකත්වයේ දරූ අය ඇතුළු දූදරු මිනිබිරියන්ට නිරෝගී දිවියකට සෙත් වේවා. චතුරාර්ය සත්‍ය අවබෝධ පිණිස මේ පින් හේතු වාසනා වේවා. ගෞරවනීය දේශකයාණන් වහන්සේට මෙවන් ධර්ම ප්‍රචාර කටයුතු තව තවත් සිදු කිරීමට ශක්තිය ධෛර්යය ලැබේවා. නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිරජීවනයේ සැලසේවා. උතුම් නිර්වාණ අවබෝධය පිණිස හේතු වාසනා වේවා කියා බලාපොරොත්තු වෙනවා. එසේම වේවා කියා ආශිර්වාද කරමි.